අපි දෙවියන් ගැන සාකච්ඡාවක් කළා. ඒ සාකච්ඡාව කොච්චර හොඳ වුණාද කිව්වොත් දෙවියන් සමග පිළිසඳරක් කරපු එක අපි ආචාර්යතුමාට සිංගප්පූරු ගිහිල්ලා රවුමක් ගහලා එන්න අවස්ථාව ලැබුණා. ඊට පස්සේ අපි අද ලංකාවේ යක්කු ඒ කියන්නේ යක්ෂ ජන පිළිබඳව අපි දේශනාවක් කරන්න බලාපොරොත්තු වුණේ. නමුත් එතුමියට යම් ගැටලුකාරී තත්ත්වයක් ඇති වෙලා එතුමියට අද එන්න බැහැ කිව්වා. ඉතින් ඒ නිසා අපි හදිසියේ සභාපතිතුමාගේ උපදෙස් පරිදි අපිත් එක්ක ඔව් නිතරම කටයුතු කරන විශේෂඥ වෛද්‍යතුමාට දේශීය ආහාර හා ජීවන රටාව පිළිබඳ දේශනාවක් පවත්වන්න අපි ආරාධනා කරා. ඉතින් ඒ සඳහා අද මේ වැඩසටහනට සහභාගී වෙච්ච සියලු දෙනා බෞද්ධ මහා සම්මේලනයෙන් ගෞරවයෙන් පිළිගන්නවා. විශේෂඥ වෛද්‍ය මානසිංහ මහත්තයා බෙල්ල සියලු දෙනාම මෙතුමාව හඳුන්වලා දීම සඳහා මා ගෞරවයෙන් අද ආරාධනා කරනවා. දුම්රිය හිටපු ජ්‍යෙෂ්ඨ නිලධාරී අපේ ආචාර්ය විජය සමරනායක මහත්මයාට මේ වැඩසටහන කරන්න යන්න ආගමික මණ්ඩලයේ ලේකම් සභාපතිතුමියත් අපට ඒ ස්ථානයට පැමිණෙනවා. ඔබ සියලු දෙනාට සුබ සන්ධ්‍යාවක් පවත්වා. නේ අපි ටිකක් කරලා. ඔව්, මගේ මෙහෙවර වෙලා තියෙන්නේ කතිකයාව නැත්නම් දේශකතුමාව හඳුන්වා දීම. කොළඹ ආනන්ද විද්‍යාලයේ ඉගෙනගෙන උසස් පෙළ දක්වා සාමාන්‍ය පෙළ දක්වා ඉගෙනගෙන සාමාන්‍ය පෙළ විභාගයෙන් D8ක් ඒ නැත්නම් D8ක් අරගෙන එතුමා තමයි විශිෂ්ට සම්මානයක් ලබා ගත්තා සාමාන්‍ය පෙළදී කොළඹ ආනන්දේ. ඊට පස්සේ භෞතික විද්‍යා අංශයේ එතුමා කොළඹ ආනන්ද විද්‍යාලයේ උසස් පෙළ විභාගයට පෙනී සිටියා. ඒ පෙනී සිටීමෙන් ඒ හතරක් ලබා ගත්තා. ඒ හතරක් ලබා ගැනීම සාමාන්‍ය ඕනම තැනක දකින්න පුළුවන්. නමුත් එතුමා විශිෂ්ට සේවාවක් කරලා තියෙනවා. මුළු දිවයිනේම පළමුවෙනි යවන්නට එතුමාට හැකියාව ලැබුණා. ඒ ප්‍රතිඵලයක් වශයෙන් කොළඹ වෛද්‍ය විද්‍යාලයට එතුමා ඇතුළත් වුණා. ඒ වෛද්‍ය විද්‍යාලයේ ඒ කටයුතු අවසන් කිරීමෙන් පසු බැහැර සේවා ගණනාවකම එතුමා යෙදුණා. හැරිස් පතිරගේ කිව්වම ආනන්ද විද්‍යාලයේදී සෑහෙන දෙනා දන්නා පුද්ගලයෙක්. ඒ කියන්නේ දැනුම බිනිම තරඟවලට ආනන්දේ වෙනුවෙන් නියෝජනය කරපු ශ්‍රේෂ්ඨතම ශිෂ්‍යයෙක් නැත්නම් ඉතා මේ ජනප්‍රිය ශිෂ්‍යයෙක් කියලා කියන්න පුළුවන්. ඒ කොළඹ ආනන්ද විද්‍යාලයේ ඉඳද්දී විවිධ සමාගම් සමාගම් වල විවිධ තනතුරු ලබනමින් ඒ ආනන්දයේ ප්‍රකට චරිතයක්ව තිබුණා. ආනන්දයෙන් පස්සේ මේ වෛද්‍ය විද්‍යාලයෙන් සුපුරුදු පරිදි වෛද්‍ය සේවාවට ගිහිල්ලා දුර බැහැර සේවය හම්බන්තොට, මොණරාගල, ඒ වගේ පානදුර කේතුමති වැනි රෝහල්වල ඒ තමන්ගේ සේවාව කරන අතරතුර එතුමා විශාල සේවාවක් කළා අනිෂ්ට සේවාවක්. ඒ කියන්නේ හදවත් රෝගීන්ගේ පුංචි ළමයින්ට හදවත් රෝග කුඩා ළමයින්ගේ හදවත් වල හිල් තියෙනවා, නොයෙක් නොයෙක් දේවල් තියෙනවනේ. ඒ වගේ රෝගීන්ට අවස්ථාවක් තිබුණේ නැහැ. ඒ සැත්කම් කරගන්නට වත්කමක් තිබුණේ නැහැ. මෙතුමා මොනවද කළේ? ඒ අය එකතු කළා. ඒ අය වෙනුවෙන් අරමුදලක් පිහිටෙව්වා. ඒ අරමුදලට මෙතුමාගේ මිත්‍රයන් විවිධ රටවල්, විශේෂයෙන් එංගලන්තය, ඇමරිකාව, ඒ වගේ රටවල මිත්‍රයන් සෑහෙන දෙනෙක් ඒ අරමුදලට දායක වුණා. ඒ ප්‍රතිඵලයෙන් විශාල සැත්කම් ප්‍රමාණයක් එතුමා නොමිලේ කිරීමට තරම් සමාජ සත්කාර සේවාවක් එතුමා ඉෂ්ට කළා. ඒ විතරක් නෙවෙයි, විශ්වවිද්‍යාලයේ සාමාන්‍යයෙන් අපි දන්නවා බටහිර වෛද්‍යවරයෙක්ගේ කාර්යභාරය වෙන්නේ බටහිර වෛද්‍ය විද්‍යාවටම අනුකූල කටයුතු පමණයි. නමුත් මෙතුමා එහෙම නෙවෙයි. සාමාන්‍ය ජන සමාජයේ තියෙන සංස්කෘතික කටයුතු සෑම දෙයකම එතුමා සම්බන්ධ වෙලා තියෙනවා. හෙළ බස, හෙළ ඕසි සහ හෙළ වෛද්‍ය ක්‍රමය පිළිබඳව එතුමා පුළුල් අවබෝධයක් ලබාගත්ත අය. ඒ නිසා මොදු කියලා හිතෙනවා මෙතුමාගේ ශ්‍රේෂ්ඨ ක්‍රියාවන් මේ සමාජ සේව පරිණත සමාජ සේවා නිසා වෛද්‍ය විද්‍යාලයේ සභාව විසින් එතුමාට සම්මානනීය කථිකාචාර්ය ධුරයක් පිරිනැමුවා. සම්මානනීය කථිකාචාර්ය ධුරයක් ලේසියෙන් පිරිනමන්නේ සාමාන්‍ය ශ්‍රී ලංකා වෛද්‍ය විද්‍යාලය. නමුත් එතුමාට එවැනි තනතුරකුත් ප්‍රදානය කළා. එතුමා කළ සේවාව සලකලා. අපිට මතකයි, අපි දන්නවා මහාචාර්ය නන්දදාස කෝදාගොඩ කියලා. ඒ අපිට මතකයේ තියෙන අතීත සටහනක්. එවැනි චරිතයක් දෝයි කියලා සමහරුන්ට මෙතුමා ගැන මේ කළා සඳහනක් තිබුණා. කොළඹ ආනන්ද විද්‍යාලයේ පුවරුවක් තියෙනවා. ඒ ආනන්ද විද්‍යාලයේ පුවරුව එකේ තියෙනවා දීප්තිමත් අනාගත ශිෂ්‍යයන්ගේ ෆොටෝ කීපයක්. ඒ ෆොටෝස් 6 තියෙන්නේ. ඒ ෆොටෝස් 6 අතර මෙතුමත් ඉන්නවා. ඒකෙන්ම තේරෙනවා කොළඹ ආනන්ද විද්‍යාලයේ දීප්තිමත් අනඳ තරුවක්. දැන් අපි වැඩි විස්තර කියන්නට ඕනේ එතුමා ගැන. එතුමා ඉතාමත්ම කාර්යශූර කොළඹ ලේඩි රිජ්වේ ආයතනයේ කන්සල්ටන්ට් වරයෙක් වශයෙන් ළමා රෝග පිළිබඳ විශේෂඥ වෛද්‍යවරයෙක් වශයෙන් සෑහෙන කාලයක් සේවය කළ මේ නොබෝදා එතුමා විශ්‍රාම ගත්තා. ඒ විශ්‍රාම ගත්තා. ඒ විශ්‍රාම ගන්නටත් හේතු වෙලා තියෙන්නේ මේ සමාජ සේවාමය කටයුතු වලට තවදුරටත් පහසුවෙන් කර ගැනීමට අවකාශය ලැබෙන පරිදි. ඒ නිසා අපි ගෞරවපූර්වක ආරාධනා කරනවා ඒ ප්‍රධාන දේශකතුමාට සභාව අමතා තමන්ගේ දේශනය පවත්වන ලෙස. බොහොම ස්තුතියි. සුබ සන්ධ්‍යාවක්. සමස්ත ලංකා බෞද්ධ මහා සම්මේලනයේ අද මේ මාසික විශේෂ දේශනයට ආරාධනා කිරීම පිළිබඳව කෙටි දැනුම් දීමකින් අනතුරුව මම ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම මේ හැඳින්වීම කළ විජේ සමරසිංහ මහතාටත් මගේ බලවත් ස්තුතිය පිරිනමනවා. ඇත්තටම මේ කතා බහ අවුරුදු ගාණක් තිස්සේ කරගෙන ගිය කතා බහක් ඇත්තටම. අපි දැක්කා මේ සමාජෙ කොහොමද නිරෝගීකම පැත්තෙන් එහෙම නැත්නම් රෝගාබාධ පැත්තෙන් සෞඛ්‍ය පැත්තෙන් පසුගිය දශක කීපේ සිදුවුණු වෙනස්කම් ටික. එතකොට මේ වෙනස්කම් වලට විසඳුමක් නැතුව ඒක තවදුරටත් බරපතල වෙන ආකාරය. අවුරුදු 20ක් 30ක් තිස්සේ මාධ්‍ය ඔස්සේ ඒ පිළිබඳව විවිධ ආකාර වලින් දැනුවත් වීම කරා. ඒ වගේම අපි දැක්කා ඒ දැනුවත් වීම ඔස්සේ යම් කිසි විදියක හොඳ යහපත් විදියට ජීවන රටාව වෙනස් කරගත්ත දරුවන්, මව්වරු, පියවරු වගේ හිතවත් අය. අනිත් පැත්තෙන් ඒ තියෙද්දි අනිත් පැත්තටම ගිය කොටසකුත් අපි දැක්කා. දැන් අද අපි ඉන්න තත්ත්වය හුඟක්ම කනගාටුදායකයි. ඉතින් මෑතකදී අපි වැඩසටහන් ගණනාවක්ම වැඩිපුර මේ සම්බන්ධයෙන් කළා. මොකද අපි දැක්ක අපේ රට ඉතාම වේගයෙන් රෝගී එහෙම නැත්නම් ව්‍යාධියට පත්වන ජන කොටසක් බවට පත් වෙනවා. විශේෂයෙන්ම දරුවන්, කුඩා දරුවන්. මොකද මේ දරුවන් තමයි අනාගතය. මේ දරුවන් නිරෝගී වුණොත්, නිරෝගී නොවුනොත් අපිට මේක විශාල ප්‍රශ්නයක්. ඒක හැම පැත්තෙම බලපානවා. ඉතින් ඒක නිසා අපි හිතුවා මේ වැඩ පිළිවෙල මීට වඩා පුළුල්ව කරන්න. ඉතින් ඇත්තටම අර විජේ මහත්මයා කිව්වා වගේ මං හිතුවා මං කොහොමත් පෞද්ගලික වෛද්‍ය සේවයෙන් නතර කරේ අවුරුදු 4කට විතර පෙර යම්කිසි සමාජ දායකත්වයක් කරන්න ඕනේ කියලා. විශේෂයෙන්ම මේකට විසඳුම. දැන් අපි හුඟක් කතා කරනවා ලෙඩ රෝග ගැන. ඉතින් ඒක නිසා මේ සංඛ්‍යා ලේඛන සහ මේ බෝ නොවන රෝග ගැන සහ බෝ වන රෝගවල වැඩිවීම ගැන අපි හුඟක් අය දැනුවත්. ඒ කියන්නේ අපි මුලින් අපේ අතීතයේ තිබුණේ බෝ වන රෝග, වසංගත රෝග, කොලරා, මැලේරියා වගේ. ඊළඟට මෑතකදී කොවිඩ්. නමුත් පසුගිය දශක 3-4ක කාලේ මරණ වලින් රෝගාබාධ වලට පත්වන අය ගත්තාම වැඩියෙන්ම තිබුණේ බෝ නොවන රෝග. ඒතර මේ බෝ නොවන රෝග ගත්තාම අපි සාමාන්‍ය කවුරුත් දන්නවා දියවැඩියාව, අධික රුධිර පීඩනය, හෘද රෝග, අධික කොලෙස්ටරෝල්, පිළිකා සහ නිදන්ගත පෙනහළු රෝග. ඒතර මේ ඒවා තමයි බෝ නොවන රෝග. ඒතර මේ බෝ නොවන රෝග වල විශාල වැඩිවීමක් තියෙනවා. ඒක නිසා මං ඉක්මනටම මේ අපි කවුරුත් දන්න කතාව ඉක්මනටම ඉවර කරලා මේකට කොහොමද අපි විකල්ප අපේ රට තුලින් අපේ ඉතිහාසගත ජීවන රටාව තුලින් ඊළඟට වර්තමානයේ අපි කරපු කියන්නේ විශේෂ වෛද්‍යවරු ඉන්නවා, ආයුර්වේද දේශීය වෛද්‍ය, අපේ බටහිර වෛද්‍යවරු පවා රෝගීන් සම්බන්ධ කරගෙන තමන්ගේ ජීවිතයෙන් සහ පවුල් වල සාමාජිකයෙක් කරපු විශේෂ අත්දැකීම් තියෙනවා, පරීක්ෂණ තියෙනවා සහ නවීන ලෝකේ විද්‍යාත්මක පරීක්ෂණ සමීක්ෂණ එහෙම නැත්නම් රිසර්ච් වල වාර්තා ගැන සහ ඒ අනුව මේ බෝ නොවන රෝග ගැන ලෝකය දකින්නේ කොහොමද? නවීන විද්‍යාව, නවීන වෛද්‍ය විද්‍යාව දකින ආකාරය ගැන. මං හිතන්නේ අපි වැඩි අවධානයක් යොමු කරන්න ඕනේ. මොකද අපි දැක්ක කාරණේ තමයි මේ කරුණු බලනකොට අපේ රට තාමත් එක තැනම තමයි ඉන්නේ. නමුත් ලෝකෙ හුඟක් දුරට ගිහිල්ලා වෛද්‍ය විද්‍යාව හුඟක් දියුණු වෙලා, විශේෂයෙන් ඇමරිකාවේ, එංගලන්තේ, යුරෝපීය රටවල දැන් මේ අපේ රටේ තියෙන බෝ නොවන රෝග වගේම තමයි ඒ රටවල. මරණ වලින් 80%කට ආසන්න සංඛ්‍යාවක් ඇති වෙන්නේ බෝ නොවන රෝග, අර කියපු රෝග වලින් මරණයටපත් වෙන්නේ. ඒ ප්‍රවණතාවය ඒ රටවල තියෙනවා. මේ ඒගොල්ලෝ ආපහු ඒක ගැන හොයනවා. ඇයි අපිට මෙහෙම වුනේ කියලා. සහ ඒගොල්ලෝ ඒවා නිවැරදි කරගන්න යම් යම් උත්සාහයන් දරනවා. ඊළඟ සෞඛ්‍ය ප්‍රතිපත්ති වලට ඒවා ඇතුළත් වෙනවා. අන්න ඒක ගැන විශේෂයෙන් කතා කරන්න ඕනේ. නමුත් අපේ රටේ මේ අලුත් දැනුම් පද්ධතිය අපේ රටට එන්නේ නැහැ. මොකක් හරි හේතුවකින්. ඒ දැනුම් පද්ධතිය ආවත් ඒකට විරුද්ධව පහර ගහන විවේචනය කරන අය තමයි ඉන්නේ වැඩිපුර. මේක සෞඛ්‍ය ප්‍රතිපත්ති වලට ඇතුල් කරන්න උත්සාහ කරත් දේශපාලනික විදියට බැලුවත් වෘත්තීය මට්ටමින් බැලුවත් ඊට විරුද්ධ වෙන හඬ තමයි අපිට තියෙන්නේ. දැන් අපි මේ විදියටම යන් කියන එක. ඉතින් ඒක කනගාටුදායක තත්ත්වයක්. නමුත් මේ දැනුවත් වීම හරහා දැන් ඇත්තටම යම්කිසි හොඳ ප්‍රවණතාවයක් සමාජය තුළ කතිකාවක් ඇති වෙලා තියෙනවා. ඉතින් අපි ඒක තව ටිකක් පුළුල් කරේ නැත්තම් අපිට පරණ විදියටම ගිහිල්ලා අපේ දරුවන් බොහොම නිරෝගීව සිටිය යුතු ජාතියක් රෝගී තත්ත්වයට පත්වීම බරපතල තත්ත්වයට පත්වීම ඇති වෙන්න පුළුවන්. මේ තියෙන මේ ස්ථූලතාවය සම්බන්ධයෙන් වැඩිවීම අවුරුදු 15ක් තුළ බර තුන් ගුණයකින් වැඩි වෙලා තියෙනවා. මේ ස්ථූලතාවය කියන්නේ අධිබර. එහෙම නැත්නම් ඔබිසිටි කියනවා. මේ ස්ථූලතාවය ඇති වුණාම ලෙඩ රෝග සියලුම ලෙඩ රෝග ටික එනවා අර බෝ නොවන රෝග. ස්ථූලතාවය නිසා නිදාන දියවැඩියාව ඇති වෙනවා. උදිර පීඩනය වැඩි වෙනවා, කොලෙස්ටරෝල් වැඩි වෙනවා. ඊළඟට හන්දි අමාරු ඇති වෙනවා. ඒතර ඒ වගේ ඊළඟට පිළිකා වලටත් ප්‍රධාන කාරකයක්. මේ වෛද්‍ය විද්‍යාත්මක සාක්ෂි අපිට ඉදිරිපත් කරන්න පුළුවන්. එතකොට දියවැඩියාව ගැන අපි කිව්වා. ඇත්තටම දියවැඩියාව අපේ රටේ සාමාන්‍යයෙන් ගත්තොත් එහෙම 20ක් විතර ජනගහනයේ තියෙනවා. හැබැයි පූර්ව දියවැඩියා තත්ත්වයේ දියවැඩියාව ඇති වීමේ ප්‍රවණතාවය තව 40ක් තියෙනවා. ඒ කියන්නේ 60ක් විතර ජනතාව විශේෂයෙන්ම නාගරික ප්‍රදේශවල සමීක්ෂණවල දියවැඩියා තත්ත්වයේ තියෙනවා. මේ තියෙන්නේ අලුත්ම මේ සමීක්ෂණයේ සමරි එක විතරක් මං කියන්න. දැන් මේ ලෙඩ ටික ඔක්කොම මේ අපේ රටවල විශේෂයෙන් ආසියාකරයේ රටවල ඇති වෙන්නේ මෙටබොලික් පැකේජ් එකක් විදියට. මෙටබොලික් සින්ඩ්‍රෝම් කියලා කියන්නේ. ඒ කියන්නේ අධික සීනි වැඩි වීමෙන් දියවැඩියා තත්ත්වය, ඊළඟට මේද වැඩි වීම, කොලෙස්ටරෝල් සහ අක්මාවෙන් තැන්පත් වීමෙන් ෆැටි ලිවර් තත්ත්වය, ඊළඟට රුධිර පීඩනය සහ හෘද රෝග. ඒතර මේ පරිවෘත්ති මේ රෝග ටික ක්‍රමානුකූල එකකින් පටන් අරන් ඊට පස්සේ අනිත් රෝගය ඒ විදිහට වයසට යනකොට අපි දකින කාරණේ විශේෂයෙන්ම වයස්ගත අය විශේෂයෙන්ම මහත වැඩි ඔබිසිටි අයගේ එහෙම නැත්නම් අධිබර අයගේ මේ රෝග ඔක්කොම තියෙනවා. සමහර වෙලාවට ආහාර ගන්නවා වගේ බෙහෙත් ගන්න සිද්ධ වෙලා තියෙනවා. ඒක සාමාන්‍යයෙන් අපි වැඩිහිටි පවුල් වල අයගේ අත්දැකීම. පිළිකා ගැන මං හිතන්නේ මෑතකදීම ගිය සති 3-4කට විතර අලුත්ම සංඛ්‍යාලේඛන ටිකක් අපි දැක්කා. මේ තියෙන්නේ ඒ ටික තමයි. ඒ කියන්නේ දවසකට අලුත් පිළිකා රෝගීන් සංඛ්‍යාලේඛන රජයේ සංඛ්‍යාලේඛන වල ඇතුළත් වන සංඛ්‍යාව 100ක් වගේ වෙනවා අලුත් පිළිකා රෝගීන්. මරණ සංඛ්‍යාව දවසකට 40ක් වෙනවා. එතකොට අපි අවුරුද්දකට බැලුවම 36000 ගාණක් 36500ක් විතර කිට්ටු ගාණක් එනවා අලුත් රෝගීන් පිළිකා තියෙන. මරණ ගත්තත් 14560ක් වගේ. ඉතින් ලංකාවේ ජනගහනය ගත්තාම අපි 600ක් ගත්තොත් කෙනෙක්ට පිළිකා තියෙනවා. ඒක බරපතල තත්ත්වයක්. ඊළඟට මරණ ගත්තත් 1500කින් එකක් පිළිකා මරණ. ඉතින් මේ අලුත්ම තත්ත්වය. නමුත් මීට කලින් දැන් මේ දේශන අවුරුදු ගාණක් කරද්දී මම මේ 2020 මේ පත්‍රයේ තියෙන ආටිකල් එකක් අරන් ආව පෙන්නන්න. ඒ කාලේ තිබුණේ ලංකාවේ දිනකට පිළිකා රෝගීන් 64යි. පිළිකා මරණ ඒ කාලේ 25ක් විතර වගේ තමයි තිබුණේ. දැන් ඒක මේ මට්ටමට වැඩි වෙලා තියෙනවා. ඉතින් ඒක එකක්. මේකට හේතු සාධක වෙන දේවල් ගැන අපි පොඩ්ඩක් මං දැන් හුඟක් අය දන්නවා මේ අධික ලංකාවේ මේ රෝග ඇති වෙන්න ප්‍රධාන වශයෙන් හේතු වෙන පළවෙනි කාරණේ තමයි ලුණු අධික වීම. දැන් පෝෂණ විද්‍යාඥයෝ කරපු සමීක්ෂණවල දැක්ක ලංකාවේ අධික රුධිර පීඩනය කියන එක හරිම පොදු රෝගයක් වෙලා. ඒ කියන්නේ 30ක් විතර කියනවා. සමහර ප්‍රදේශවල නාගරික ප්‍රදේශවල 30ක් විතර, ඒක අඩු වෙනකොට 10% දක්වා අඩු වෙනවා ග්‍රාමීය පැත්තට යනවා. ප්‍රධානම හේතුව තමයි අධික ලුණු භාවිතය. මොකද අපි කොහොමද දන්නවා ලුණු මේ අපේ පස්සේ තියෙනවා ශාක වලට අවශෝෂණය වෙනවා, අපේ පළ වලට එනවා, අපි කන බොන දේවල්. ඒ නිසා ලුණු කොහොමත් අපිට ලැබෙනවා. නමුත් ලුණු දවසකට අවශ්‍ය වෙන ප්‍රමාණයක් තියෙනවා. ඒක සාමාන්‍යයෙන් ග්‍රෑම් 2.3යි වැඩිහිටි පුද්ගලයෙකුට 2.3ක්. එතකොට අයඩයිස් සෝල්ට් අපි භාවිතා කරන්නේ. එතකොට අයඩින් සහිත ලුණු ගත්තොත් එහෙම ග්‍රෑම් 5ක් විතර. එතකොට අයඩින් වල බරත් එකතු වුණාම ග්‍රෑම් 5ක් විතර. ඒ කියන්නේ තේ හැන්දක ලුණු ප්‍රමාණයක් ඇති දවසකට කෙනෙක්ට. නමුත් අපි සමහර වෙලාවට බත් උයන්නත් ලුණු දානවා. රස කරන්නත් ලුණු දානවා. ඊළඟට කෑම විශේෂයෙන් පිළියෙල කරන්න අර ප්‍රොසෙස් ෆුඩ්ස් කියන එකටත් දානවා. ඉතින් ලුණු අධික වීම එක හේතුවක්. මේ ළඟදි මම මේ වගේ දේශනයක් කරා එක ගාමන්ට් එකක. ඒ ගාමන්ට් එකට මේ දේශනයට ඇත්තටම ආරාධනා කරන්න හේතුව තමයි එතන සෞඛ්‍ය බලා ගන්න මේ නර්ස් කෙනෙක්. එහෙම නැත්නම් හෙඩියක් හිටියා. එයා කිව්වා මෙතන හරියට මේ තරුණ ළමයි වැඩ කරන්නේ ගාමන්ට් එක 250ක් විතර ඉන්න. මේගොල්ලන්ගේ ප්‍රෙෂර් බලනකොට මේ තරුණ ළමයි අවුරුදු 25 30 අතර වැඩි දෙනෙක්ගේ ප්‍රෙෂර් වැඩි. එයා ඔයලා බැලුවම එයා දැකලා තියෙන මේ කෑම ඔක්කොම එතන පිළියෙල කරලා දෙන නිසා ඒ වැඩ කරන තැන ලුණු පැකට් 3ක් 4ක් දානවලු බත් එකට. පස්සේ එයා කියලා ඉවර වෙලා ඒක අඩු කරාලු එකට. මේක හොඳ නැති කියන්නේ. අපි බත් වල උයන්නත් ලුණු දානවා. මේකට සමහර තැන් වල සමහර ගෙවල් වල වෙනවා. පස්සේ එකට අඩු කරාට පස්සෙත් ප්‍රෙෂර් තියෙනවා කියලා තමයි මට කිව්වේ. පුළුවන් නම් ඇවිල්ලා මේකට මේ කරුණ දැනුවත් කරන්න කියලා. ඉතින් ඇත්තටම ලුණු දාන්න වෙනම අවශ්‍ය වෙන්නේ නෑ. අපි සාමාන්‍යයෙන් එක්කෙනෙක්ට 2.5ක් වගේ ප්‍රමාණයක් දවසට. ඒ කියන්නේ නමුත් අපි තවත් දේවල් කනවනේ ලුණු සහිත විශේෂ දේවල් හදලා අර වයින් කනවා, කිපිටි වගේ දේවල් කනවා ළමයි විශේෂයෙන්. එතකොට තව ටිකක් එකතු වෙනවා. ඉතින් ලුණු වැඩි වීම ප්‍රධානම කාරණයක්. අපේ රටේ රුධිර පීඩනය වැඩි වෙන්නේ. මං හිතන්නේ මේක අපි දැන් පරීක්ෂණයක් විදියට දැන් මේ දේශන කරගෙන යනකොට මේක රිසර්ච් එකක් කරන්න ඕන නිසා අලුතෙන් අපි ඩිසයින් කරා මේ කරන හැම ආයතනයකම විශේෂ පරීක්ෂණයක් කරන්න. තමන් ආශ්‍රිතව. දැන් ඒ කියන්නේ මූලිකම පරීක්ෂණ ටිකක් තියෙනවා. එකක් තමයි බ්ලඩ් ප්‍රෙෂර් බලන එක. දෙක ෆාස්ටිං බ්ලඩ් ෂුගර් සීනි දියවැඩියාව බලන්න. ඊළඟට ලිපිඩ් ප්‍රොෆයිල් කියන එක මොකද අධික මේදත් ප්‍රධානම හේතුවක් ලෙඩ එන්න. ඒ ලිපිඩ් ප්‍රොෆයිල් එකේ කොලෙස්ටරෝල්, ට්‍රයිග්ලිසරයිඩ් ඇතුළු ඒ ටික බලනවා. එතකොට මේ මූලික පරීක්ෂණ ටිකයි බ්ලඩ් ප්‍රෙෂර් එකයි කොලෙස්ටරෝල් ඊළඟට කිඩ්නි වල වකුගඩු වල ක්‍රියාකාරීත්වය පෙනාල් වල මේ අක්මාවේ ක්‍රියාකාරීත්වය බලන මූලික පරීක්ෂණ ටිකක් තියෙනවා. දැන් මේ මූලික පරීක්ෂණ ටික කරලා ඊට පස්සේ මාස 3ක් අපි මේ දැනුවත් වීම කරනවා. මේ මේවා නිසා තමයි එන්නේ, ඒ නිසා කෑමෙන් ප්‍රවේශම් වෙන්න කියලා මාස 3කට විතර පස්සේ නැවත වාරයක් අර පරීක්ෂණ ටික කරනවා. ඉතා පැහැදිලිවම මේ කරපු සමීක්ෂණ වලදී පේනවා මේ පරීක්ෂණ කරාම කොලෙස්ටරෝල් අඩු වෙලා, ප්‍රෙෂර් අඩු වෙලා, ඊළඟට අර අක්මාවේ සහ වකුගඩු වල ක්‍රියාකාරීත්වය සම්බන්ධ ප්‍රශ්න තිබුණොත් ඒවත් තියෙනවා. මොකද ලුණු අධික විදියට ගත්තාම ඒකට ලොකු බරක් තියෙනවා. එකක් රුධිර පීඩනය වැඩි වෙන්නේ. මොකද ලුණු නිසා තරලය ඇඟේ එකතු වෙනවා රුධිර වාහිනිය වල. අනිත් පැත්තෙන් ඒ ලුණු ටික එළියට දාන්න ලොකු වෙහෙසක් දරන්න වෙනවා මේ වකුගඩු වලට, කිඩ්නි වලට. ඒතර වකුගඩු කිඩ්නි දුර්වල වෙනවා. ඒතර වකුගඩු අකර්මණ්‍ය වීමත් අපේ රටේ බරපතල රෝග තත්ත්වයක්. ඔයගොල්ලෝ කවුරුත් දන්නවා. ඒතකොට ඒකටත් හේතු වෙනවා. ඒක නිසා ඒ දැනුවත් වීම කරලා අපි නැවත ඒ පරීක්ෂණය කරනවා. මාස 3කින් 6කින් අවුරුද්දකින්. සමහර ආයතන වල ඒක කරනවා. දැන් අපි රෝහල් වල පටන් ගත්තා. ඉතින් එතනදී අපිට ඉතා පැහැදිලිව පේනවා ආහාර පාන රටාව අඩු කරපු හදපු ගමන්, ජීවන රටාව හදපු ගමන් නෝමල් වෙනවා. ඒ වගේම අලුත් කන්සෙප්ට්ස් තියෙනවා. ඩිසීස් කන්ට්‍රෝල් නෙමෙයි ඩිසීස් රිවර්සල් කියන එක තමයි බටහිර ලෝකයේ අලුත්ම කන්සෙප්ට් එක. ඒ ගැනත් අපි ඉදිරියේදී කතා කරමු. ඊළඟට අධික ලෙස මාංශමය ආහාර. ඒක තමයි අනිත් ප්‍රධානම කාරණය. අධික ලෙස මස් වර්ග, සමහරවිට සමහර මාළු වර්ග, ඒ කලෝල වර්ග, හාල් මැස්ස වගේ මේවා නිසා හේතු කීපයකින් මේ බෝ නොවන රෝග වැඩි වෙලා තියෙනවා. ඒක ගැනත් මං ඉස්සරහට කතා කරන්නම්. දැන් මේ තියෙන්නේ මේ අලුත්ම රිසර්ච් එකක් තොරතුරු. මේ ජනවාරි මාසයේ 2026 ජනවාරි 4 වෙනිදා සන්ඩේ ටයිම්ස් එකේ මේ ආටිකල් එකක්. ආහාර මාර්ගයේ පිළිකා, කොලොන් කැන්සර් කියන එක. එතකොට මේ කොලොන් කැන්සර් එකට හේතු වෙන කාරණා මේක තමයි වැදගත් අපිට. එකක් තමයි මස් වර්ග, රතු. මේකේ තියෙනවා high red and processed meat diet එක. එකක්. ඊළඟට ස්මෝකින්, දුම් පානය. ඒ වගේම අර මං කලින් කියපු ඔබිසිටි එහෙම නැත්නම් ಸ್ಥೂලතාවය. ඒතර මේ තියෙන සාධක හයක් ගැන කතා කරනවා පිළිකා ආහාර මාර්ගයේ පිළිකා ඇති වෙන්නේ. එකක් තමයි අධික මස් භාවිතය, රෙඩ් මීට් කියලා කියන්නේ. ඊළඟට දුම් පානය, තරබාරු බව, ඊළඟට තියෙනවා ඇල්කොහොල්, මත්පැන් අපි හිතන්නේ නෑනේ මත්පැන් වලින් කොහොමද මේ පිළිකා හැදෙන්නේ කියලා. නමුත් ඒකත් ප්‍රධාන කාරකයක්. මත්පැන් වලින් තව ගොඩක් ලෙඩ හැදෙනවා. කොලෙස්ටරෝල් වැඩි වීම, අක්මා උදුර වීම ඇතුළු. නමුත් පිළිකාවටත් කාරකයක් කියලා. ඊළඟට ශාරීරික ක්‍රියාකාරීත්වය අඩු වීම සහ තන්තු අඩු ආහාර ගැනීම. තන්තු කියන්නේ ෆයිබර්ස්. දැන් තන්තු ඔයගොල්ලෝ දන්නවා එළවලු, කොළ වර්ග, පලා වර්ග ඒවා තියෙන්නේ. නමුත් ඒ තන්තු අඩු දැන් කෘත්‍රිම ආහාර ගන්නකොට අර කෙටි ආහාර ගන්නකොට මේ තන්තු හරියට ලැබෙන්නේ නෑ ආහාරයෙන්. ඒ නිසා ඒක ප්‍රධාන හේතුවක්. මේක ඇත්තටම 2022 2023 කරපු රිසර්ච් එකක් ජාතික රෝහලේ රෝගීන් විශාල සංඛ්‍යාවක් සම්බන්ධ කරගෙන කරපු රිසර්ච් වාර්තාවක්. ඉතින් මේ ලෙඩ විශේෂයෙන්ම පිළිකා සම්බන්ධයෙන් මේ ගත්තහම මං හිතන්නේ මේක හොඳ පණිවිඩයක්. අපිට නිරෝගී වෙනවා නම් අපේ ජීවන රටාව හදා ගන්න ඕන නම් තමන්ගේ බර වයසට අනුව අපි දන්න BMI කියලා ඉන්ඩෙක්ස් එකක් තියෙනවා. බොඩි මෑස් ඉන්ඩෙක්ස් කියලා. ඒ ඉන්ඩෙක්ස් එක 18 සිට 25 දක්වා තමයි තියෙන්න ඕනේ. ඉතින් අඩු පැත්තට යන තරමට නිරෝගීකම හොඳයි. වැඩි වෙන්න 25 30 වෙනකොට 30න් එහා තමයි අපි කියන්නේ ඔබීස් කියලා මහත වැඩි කියලා. මේ මෙටබොලික් පැකේජ් එක වගේ මේ ලෙඩ ටික ඔක්කොම එනවා. ඉතින් ඒක නිසා තමන්ගේ ආහාර ගැනීමේ විනය තමන් තුළින් ඇති කරගන්න. එතකොට මේ ලෙඩ හැමකින්ම වළක්ව ගන්න පුළුවන්. එතකොට වසවිෂ කෘෂි රසායනය ගැන මම ගොඩාක් කතා කරන්නේ කවුරුත් දන්නවා. පාන් පිටි ගැන වචනයක් කියන්න ඕනේ. පාන් පිටි ආහාර මේ තියෙන ලෙඩ 10ක් ගැන අපි මේ පාන් පිටි වල හැදෙන්න පුළුවන්. මේ අපි කතා කරපු ඔක්කොම ලෙඩ ටික තියෙනවා. දියවැඩියා, ප්‍රෙෂර්, කොලෙස්ටරෝල් ඔක්කොම ටික තියෙනවා. ආහාර මාර්ගයේ රෝග, පිළිකා ඔක්කොම තියෙනවා. නමුත් 10 වෙනි එක තමයි අපිට වැදගත් ඇඩික්ෂන් කියන එක. ඒ කියන්නේ මේ ඇඩික්ෂන් කියන්නේ මත් ඇබ්බැහි වීම. එතකොට පාන් පිටි වල, ඒ කියන්නේ තිරුඟු පිටි වල ඇබ්බැහි වෙන, කියන්නේ ඇඩික්ට් වෙන රසායනිකයක් තියෙනවා. ඒ නිසා තමයි ඒක හොයාගෙන යන්නේ. දැන් ළමයි ඔයගොල්ලෝ දන්නවනේ අර වෑන් එක එනකොට මොකක්ද චූන් පාන් වෑන් එක හවසට උදේට එනකොට මේක හොයාගෙන යනවනේ පාන් පිටි වලින් හදපු බනිස්ද මේ රෝල්ස් ඒව හොයාගෙන ඇබ්බැහි කරන කාරක තියෙනවා. කිරි පිටි වලත් ඒක තියෙනවා. කිරි පිටි වල තියෙනවා කේසමෝෆින් කියන වර්ගය. ඔයගොල්ලෝ දන්නවා මෝෆින් කියන්නේ ඇබ්බැහි වෙන මත්ද්‍රව්‍යයක්. කේසමෝෆින් කියන රසායනික තියෙනවා කිරි පිටි වල. ඒකත් එක හේතුවක්. ඒ වලත් ඇබ්බැහි වෙන්නේ. දැන් කිරි පිටි වලින් අපිට ගැලවෙන්නත් බෑනේ. ඒ තරමට අපි හොයනවනේ. ඒත් ඒ මෝෆින් සංඝටකයක් නිසා. ඒවා නිසා මේ ලෙඩ ටික ඔක්කොම ඇති වෙනවා. ඉතින් තිරිඟු පිටි වෙනුවට ආදේශකයන් භාවිතා කරන්න වෙනවා. තිරිඟු පිටි වල තිරිඟු පිටි වටේ තියෙන අර තිරිඟු වැටේ තියෙනවා ස්තර දෙකක්. ඒ ස්තර දෙකේ තමයි වටිනා පෝෂණ සංඝටක තියෙන්නේ. උදාහරණයක් විදියට තන්තු තියෙනවා. ඊළඟට විටමින් වර්ග තියෙනවා. ඛනිජ ලවණ තියෙනවා. මයික්‍රෝ නියුට්‍රියන්ට් කියන ක්ෂුද්‍ර පෝෂක තියෙනවා. මේ තන්තු දෙකම අයින් කරලා මැද තියෙන පිටි ටික විතරයි අපිට අර ලස්සනට සුදුවට එවන්නේ. ඒකටත් රසායනික ඇලොක්සන් කියන රසායනිකය දාලා ලස්සන කරලා බොහොම සුදු දර්ශනීය කුඩක් විදියට අපිට තිරිඟු පිටි හදලා එවන්නේ. සියලුම ලෙඩ රෝග වලට කාරක වෙනවා. ලෙඩ රෝග 10ක් ගැන අපිට කතා කරන්න පුළුවන්. එතකොට වර්තමානයේ ඇත්තටම මේ තියෙන දේවල් දැන් අපි ගත්තහම ගොඩාක් මම හිතන්නේ ඉස්සරහට මේ වැදගත් තොරතුරු තියෙන නිසා මම ඉක්මනට මේ ටික කියන්නම්. පිටරටින් ගේන එළවලු පළතුරු ඔයගොල්ලෝ දන්නවා පිටරටින් ගේන එළවලු පළතුරු විශේෂයෙන් පළතුරු වර්ග මාස ගාණක් කුණු නොවී තියෙනවා. සාමාන්‍යයෙන් ඉදෙන්න පටන් ගත්තාම මොනවා හරි රසායනික ද්‍රව්‍ය නැත්තම් දවස් දෙක තුනකින් ඉදිලා ඉවර වෙන්න ඕනේ. නමුත් මේ මාස ගාණක් තියෙනවා කියන්නේ අනිවාර්යයෙන්ම ඒකට රසායනිකයන් සමහරට විකිරණ දාලා තියෙනවා මේ කල් තියාගන්න. ඒක එක හේතුවක්. දැන් මේ ළමයි හුඟක් ඇබ්බැහි වෙලා ඔය මිදි දොඩම් ඒ වගේ දේවල්. ඊළඟට කිරි පිටි ගැන අපි කතා කරා, ඒ කෘමිනාශක වල්නාශක. ඊළඟට ඖෂධ බවට පත් වෙලා තියෙන්නේ ඇත්ත වශයෙන්ම විය යුත්තේ ආහාර වුණත් දැන් ඖෂධ මේ ආහාර ඖෂධ තමයි ආහාර බවට පත් වෙලා තියෙන්නේ. ආහාර ඖෂධ වෙන්න ඕන කියන එක තමයි බටහිර වෛද්‍ය විද්‍යාවේ මූලධර්ම. බටහිර වෛද්‍ය විද්‍යාවේ පියා හිපොක්‍රටිස් තුමා කිව්වේ 20 ගණන් වල. දැන් ඒක අනිත් පැත්තට ගිහිලා කෘත්‍රිම ආහාර සංස්කෘතියක් ඇති වෙලා තියෙනවා. මෙතන විශේෂයෙන් මට අවධානය යොමු කරන්න මේ ඉලෙක්ට්‍රොනික මේවලම් වලට ඇබ්බැහි වීම ගැන. දැන් අපි හිතන්නේ නෑනේ මොබයිල් ෆෝන් එහෙම නැත්නම් ලැප්ටොප් එහෙම නැත්නම් මේ කියන මේ ඉලෙක්ට්‍රොනික ඩිවයිස් වලට ඇති ඇබ්බැහි වුණාම අපි කතා කරන ඇස්වල රෝග, ඊළඟට බෙල්ලේ රෝග, කොන්දේ රෝග ඒව ගැන කතා කරනවා. නමුත් මේ බෝ නොවන රෝග, බෝ වන රෝග ඇති වෙන්න පුළුවන්ද කියන එක එංගලන්තේ කරපු පරීක්ෂණවලදී සමීක්ෂණයකදී අවුරුදු 10කට විතර ඉස්සෙල්ලා හොයාගෙන තියෙනවා මේ මොබයිල් ෆෝන් වලින් විස බීජ. 92ක විතර විස බීජ තියෙනවා. ඒකිනුත් 10ක් විතර බොහොම මාරාන්තික බැක්ටීරියා. දැන් මේවා එක එක්කෙනා ඔහු මාරු කර ගන්නවා, මේවා අතින් අතට යනවා. නොබයි කොන එකක් විස බීජ. ඒ කියන්නේ ආසාදනය ඇතිවීමේ ප්‍රවණතාවයත් වැඩි. ඊටත් වඩා බෝ නොවන රෝග, ඒ කියන්නේ මේ දියවැඩියා, ප්‍රෙෂර්, කොලෙස්ටරෝල්, ආතතිය, මානසික පැත්ත, ඒවා ඇතිවීමේ ඉඩකඩ වැඩි. ඒක සමහර වෙලට කෙලින්ම හෝ වක්‍ර විදියට එන්නේ. දැන් මොබයිල් ෆෝන් වලට එහෙම නැත්නම් ලැප්ටොප් වලට ඊළඟට ටීවී වලට මේ කියන ඕනම ඉලෙක්ට්‍රික් ඩිවයිස් එකට පුරුදු වුණ කෙනෙක්ට තමන්ගේ ආහාර ගැනීම ගැනවත් අනිත් ක්‍රියාකාරකම් ගැනවත් සිහියක් නෑ නේ හුඟක් වෙලාවට. සිහිය තියෙන්නේ අර ඒකේ තියෙන පෙන්වන දේ ගැන හෝ කරන දේ ගැන. ළමයෙක්ට නම් අපි දැකලා තියෙන වාට්ටු වල පවා අම්මලා මොබයිල් ෆෝන් එක දීලා ගේම් එකක් දාලා දීලා එහෙම නැත්නම් සින්දුවක් හරි මොන හරි දාලා දීලා වෙන වෙන වැඩ කරනවා. ඒතර අර පරණ තිබුණ මව සහ දරුවා අතර තියෙන බැඳීම ඇතුළු තව බොහෝ දේවල් අහිමි වෙනවා දරුවට. මවටත්. මේ මානසික රැකවරණය ආරක්ෂාව ඒව නැතුව අර තනිකර යාන්ත්‍රික මිනිසෙක් වෙන්නේ කන දේවල් වල සීමාවකුත් නෑ, කවන දේ පිළිබඳවත් සිහියක් නෑ. ඉතින් ඒක නිසා එකක් ಸ್ಥೂලතාවය වැඩි වෙනවා මේ මොබයිල් ෆෝන් වලට ඇබ්බැහි වීම නිසා. එතකොට ಸ್ಥೂලතාවය වැඩි වුණාට පස්සේ අර කියපු මෙටබොලික් පැකේජ් එක වගේ මං කියපු ලෙඩ ටික ඔක්කොම එනවා. දරුවන්ටත් ඒක වෙලා තියෙනවා. අපේ රටේ ගත්තාම සමීක්ෂණවලදී නාගරික ප්‍රදේශවල 15ක් විතර දරුවන්ට දැන් ඊටත් වැඩි වෙමින් පවතිනවා ඔබිසිටි එහෙම නැත්නම් ಸ್ಥೂලතාවය තියෙනවා. ගම්මැද ප්‍රදේශවල 10ක් විතර. ඊළඟට මේ ඉලෙක්ට්‍රොනික මේවා නම් විශේෂයෙන් මොබයිල් ෆෝන් වල ප්‍රශ්නේ තමයි මේවා තියෙන්නේ මේ විද්‍යුත් චුම්බක තරංග සහ අධි සංඛ්‍යාත ආලෝක තරංග. මේ තරංග මොළයට යම්කිසි බලපෑමක් ඇති කරනවා. මොකද මේවා අපිට ඇහැට පේන්නේ නැති වුණාට මේවා අපි දන්නවා අපේ ඥාන ඔක්කොම තියෙන්නේ DNA හරහා. DNA කියන්නේ අර වර්ණ දේහ සෛල වල ජිනේටිකේ තියෙන ඉතාම සියුම් අණු. ඉතින් මේවට බලපෑමක් ඇති කරලා පිළිකා ඇති වෙනවද කියන එක පිළිබඳව දැන් ලොකු කතා බහක් සහ පරීක්ෂණ සිදු වෙමින් පවතිනවා. ඉතින් ඒක පිළිකා දරුවන්ගේ පිළිකා ගත්තාම මුලින් ලියුකීමියා තත්ත්වය දැන් මොලේ පිළිකා වුණත් දැන් අපිට සෑහෙන දැක්කා පසුගිය කාල සීමාවේ. ඒක නිසා ඒක ගැනත් හිතන්න වෙනවා. අනිත් පැත්තෙන් මොබයිල් ෆෝන් වලට ඇබ්බැහි වුණාම මානසිකව ඇතිවන ආතතිය ඊළඟට නිින්ද නොයාම නිදි සයිකල් එකක් වෙනවා. ස්ලීප් සයිකල් කියන එක වෙනස් වීම. ඊළඟට දරුවන්ගේ සහ ඒක සමහර වැඩිහිටියන්ගේ වුණත් අර බුද්ධිමය හැකියාවන් මතක තබා ගැනීමේ ශක්තිය, ඊළඟට රිකෝලිං පවර් කියන ආපහු මතක් කර ගැනීමේ ශක්තිය, ඊළඟට කන්සන්ට්‍රේට් කරන්න, ඒ කියන්නේ අවධානය යොමු කිරීමේ ශක්තිය මේව හුඟක් නැති වෙනවා. ඒක විද්‍යාවේ කරපු පරීක්ෂණ අලුත්ම සමීක්ෂණ වලින් එළි වෙලා තියෙනවා. අනිත් පැත්තෙන් අවධානය ගිලිහීම නිසා ඒගොල්ලන්ගේ අධ්‍යාපන කටයුතු වගේම අනිත් පැත්තෙන් අනතුරු ඇතිවීමේ ඉඩකඩත් වැඩි වෙනවා. ඒතකොට මේ සියලුම හේතු මේ ප්‍රශ්න වලට මොබයිල් ෆෝන්ස් එහෙම නැත්නම් ඉලෙක්ට්‍රොනික ඩිවයිස් හේතු වෙනවා. මත්පැන් ගැන මං හිතන්නේ අමුතුවෙන් කියන්න දෙයක් නෑ. මත්පැන් වැඩි වුණාම මත්ද්‍රව්‍ය වලින් සහ මත්පැන් වලින් මේ කියන රෝග හැම දෙයකටම හේතු කාරක වෙනවා. ඉතින් ඒක නිසා මේ හේතු නිසා තමයි අපේ රටේ දැන් මේ වර්තමානය ගත්තාම ඉතාම කනගාටුදායක තත්ත්වයක් තියෙන්නේ. ඒ වගේම මං මේ පත්තරයක් ගෙනාවා. මේ පත්තරය ඇත්තටම 2019 පළවෙනි පත්තරයක්. නමුත් මේකේ තියෙන කරුණු අදටත් සත්‍යයි. මේ පත්තරේ ආටිකල් එක ලියලා තියෙන්නේ පිළිකා රෝහලේ අවුරුදු 20ක් හිටපු අධ්‍යක්ෂකතුමා කරපු සාකච්ඡාවක්. වසන්ත දිසානායක විශේෂඥ වෛද්‍යතුමා. අපිත් එක්ක එකට වෛද්‍ය පීඨේ එක බැච් එකේ හිටියේ. දැන් එතුමා කියනවා අවුරුදු 20ක් පිළිකා රෝහලේ අධ්‍යක්ෂක වෙලා හිටියාම හුඟක් වෙලාවට රෝගී විශේෂයෙන් දන්න අඳුරන අය දැක්කම එයා ගිහලා කලාකරුවෝ ක්‍රීඩකයෝ හැම ක්ෂේත්‍රයකම ප්‍රධානිය දැක්කම එයා ගිහලා කතා කරනවා බලනවා. ඒගොල්ලන්ගේ ජීවන රටාවල් අහනවා. ඒ අත්දැකීම් ඔස්සේ තමයි ඔහු ලියලා තියෙන්නේ. ඇත්තටම ඔහු පැහැදිලිවම කියනවා පිළිකාවට ප්‍රධානම හේතුව තමයි අධික ලෙස මාංශමය අනුභව ආහාර අනුභව කිරීම, ඊළඟට දුම්පානය, ඊළඟට කෘත්‍රිම ආහාර පාන බීම වර්ග, අධික පැණි රස කෑම සහ මේ ආහාර වැරදි ඊළඟට රසකාරක වර්ණකාරක යුතු ආහාර ගැනීම කියලා ඔහු පැහැදිලිවම කියනවා. ඉතින් ඒක මං හිතන්නේ අපිට දැන් දරුවන්ගේ පැත්තෙන් ගත්තත් අපි පැහැදිලිවම දකින කාරණයක්. ඒ වගේම අපේ සහල් වල අපි දන්නවා අපි වල්නාශක කෘමිනාශක යෙදුවාම ඒවා ජල මාර්ග වලට ගිහිල්ලා ඊට පස්සේ ශාක වලට ගිහිල්ලා අපේ පළ වලට යනවා. පළ කියන්නේ අපි කන ආහාර පාන වලට යනවා. හාල්ලු ගත්තාම හාල් වල අපේ ආසනික් තියෙනවා කියන පරීක්ෂණය විශේෂ පරීක්ෂණයක් අපේ දේශීය සහල් සහ අපි සාමාන්‍යයෙන් කන හාල් වර්ග දෙක අරගෙන කරපු පරීක්ෂණයකින් දැක්කා. ආසනික් ප්‍රතිශතය ගත්තොත් එහෙම අපි සාමාන්‍යයෙන් කන හාල් වල, ඒ කියන්නේ මේ අඩු වයස් සීමාවෙන් මාස 3න් වගේ ගන්න අපි සාමාන්‍යයෙන් කන හාල් වල මේවා තැන්පත් වීමේ ඉඩකඩ වැඩි ආසනික් ඇතුළු බැර ලෝහ වර්ග. නමුත් පාරම්පරික ආහාර ගත්තොත් එහෙම අපි කියන බටකොළ, සුවඳැල්, පච්ච පෙරමාල් ඒ වගේ ආහාර වල මෙවි වර්ග වල ඒ හාල් වල තියෙන ප්‍රමාණය අඩුයි. ඉතින් ඒ රිසර්ච් එකේ තොරතුරු ඇමරිකාවේ තියෙන International Journal of Food Contamination කියන මේ ආටිකල් එකේ මේ සංගණනාවේ පළ වෙලා තියෙනවා. අපේ විශේෂඥ කණ්ඩායමක් තමයි ඒ පරීක්ෂණය කරලා තියෙන්නේ. මේ හැම දෙයකින්ම සමස්ත ප්‍රතිඵලය අනිත් ඒ වාර්තාව තමයි ආහාරවල අඩංගු වන විෂ වර්ග කෙමිකල් ඉන්ඩෙක්ස් එක. එහෙම නැත්නම් රසායනික විෂ ප්‍රතිශතය ගත්තහම කෙමිකල් ටොක්සින් ඉන්ඩෙක්ස් ඉන් ෆුඩ් ගත්තාම අපේ රටේ ඉතාම ඉහළ තැනක තියෙනවා. මේ තියෙන්නේ දකුණු ආසියාවේ රටවල් සංසන්දනය කරලා ලංකාවේ කෙමිකල් ඉන්ඩෙක්ස් එකේ ගත්තා. මේ WHO report එකක් පත්‍රයේ මුල පිටක පළ වුණේ දිනමින පත්‍රයේ පසුගිය අවුරුදු කිහිපයකට පෙර. ශ්‍රී ලංකාවේ ඉන්නේ 284, නමුත් බංග්ලාදේශ පාකිස්තාන 160 ගණන් වල, ඉන්දියාවත් 150 ගානේ, භූතානය නේපාල වල ඉතාම අඩු ප්‍රමාණයක් තියෙන විෂ 9ක් විතර. නේපාලේ 7.3ක්. ඒ කියන්නේ අනිත් හැම රටකටම වඩා අපේ රටේ මේක දරුණු තත්ත්වයක් තියෙන. ඒතකොට මේ විෂ කෙමිකල් විෂ එහෙම නැත්නම් රසායනික විෂ ආහාර වල අඩංගු වෙන ප්‍රමාණය අපේ රටේ වැඩි වෙලා තියෙනවා. දැන් මේ හැම දෙයකම සමස්ත ප්‍රතිඵලය මොකද්ද? දැන් අපි දකිනවා අවුරුදු 50 60 කාලේ ඇතිවන රෝග ටික බොහොම අඩු වයසෙන් දකිනවා. දැන් හෘද රෝග ගත්තාම හાર્ට් ඇටැක් එකක් හැදිලා මිය යන දරුවෙක් ගත්තාම අපි දකිනවා අවුරුදු 12 වගේ කාලෙදි හෘද රෝග. දියවැඩියාව ඊට හුඟක් කලින් අවුරුදු 3-4 කාලෙදිත් අපි දකිනවා දැන් ළමා රෝහලේ විශේෂ සායන දෙකක්ම පටන් ගන්න සිද්ධ වෙලා තියෙනවා. දියවැඩියාව සම්බන්ධයෙන්. ඉතින් දියවැඩියාව වැඩි. ඊළඟට රුධිර පීඩනය ගැන මං කිව්වා. දැන් ළමා රෝහලේ අවුරුදු 15ක් හිටිය අන්තිම කාලේ ඒ කාලේ බැලුවාම ඒ දරුවන් වගේම රෝහලේ සේවය කරන සේවක සේවිකාවන් තුඟක් ලෙඩ ආවහම අපි හොයාගෙන එනවා. එහෙම බැලුවාම තේරෙනවා මේ තරුණ අය අවුරුදු 20 30 වගේ වයස් වල වැඩ කරන ගැහැණු පිරිමි හැමෝම අපි බලනවා ප්‍රෙෂර් සුගර් ඔක්කොම බලන වෙලාව කියනවා මේ අයට පුදුම විදියට මේ බ්ලඩ් ප්‍රෙෂර් එක වැඩි, සීනි වැඩි, මහතත් වැඩි, ඉස්සර වගේ නෙමෙයි. ඉතින් මේ ලෙඩ රෝග ටික ඔක්කොම ඇවිල්ලා තියෙනවා. මේ අවස්ථා ඒ අවසාන ප්‍රතිඵලය මේ ලෝක දියවැඩියා සංගමේ සභාපති මහාචාර්ය පෝල් ස්මිත් කියනවා අවාසනාවන්තම දෙමව්පිය යුගයක් තමයි ඇවිල්ලා තියෙන්නේ. තමන්ගේ දරුවන් තමන් ඉදිරියේ මිය යන අවස්ථාව. ඉතින් මේක කනගාටුදායක තත්ත්වයක්. දැන් අපි ඇත්තටම මේක තමයි අද වර්තමාන අපි මුහුණ දීලා තියෙන ප්‍රශ්නය. ඉතින් මේ ඔක්කොම නිසා අපේ ආයු කාලය පිරිහිලා අනිත් පැත්තෙන් මේ මොබයිල් ෆෝන් ඇතුළු මේ රසායනික මේ කෘත්‍රිම මේවලා මේවා නිසා අපි එකිනෙකා තියෙන සමාජ සම්බන්ධතාවයන්, පවුලේ තියෙන සම්බන්ධතාවයන් ඒව බිඳ වැටිලා තියෙනවා. ඉතින් ඇත්තටම අපි මේකට ඉක්මනට විසඳුම් හොයාගත්තේ නැත්තම් අපි හුඟක් කනගාටුදායක තත්ත්වයක තමයි ඉන්නේ. ඒතර මේකේ සම්පූර්ණ ප්‍රතිවිරුද්ධ දේ තමයි අපේ පාරම්පරික ජීවන රටාව තුළ තිබුණේ. හොඳයි, ඒකට යන්න කලින් මං කැමති මේ ඇමරිකාවේ සහ යුරෝපීය රටවල අලුත්ම විශේෂඥ අංශයක් ගැන කියන්න. දැන් අපේ රටේ අපි මේ දැකපු තත්ත්වය වගේම තමයි යුරෝපීය රටවල, ඇමරිකාවේ, එංගලන්තේ ඒ රටවල 80 ගාණක් මේ යන්නේ බෝ නොවන රෝග. ඒ නිසා ඒගොල්ලෝ ඒකට හේතු හොයන්න පරීක්ෂණ කරගෙන යනවා. හේතු හොයනවා. ඒකට හේතු හොයනකොට ඒගොල්ලන්ට තේරුණා මේකට ප්‍රධානම හේතුව තමයි මේ ජීවන රටාවේ ප්‍රශ්න. ඒ කියන්නේ අපි එදිනෙදා ගන්න ආහාර සහ ලයිෆ් ස්ටයිල් එකේ ගැටලු. ඒ නිසා ඒගොල්ලෝ වෙනම විශේෂඥ අංශයක් දැන් ඇති වෙලා තියෙනවා. ඒකට කියන්නේ ලයිෆ්ස්ටයිල් මෙඩිසින් කියන එක. American College of Lifestyle Medicine. දැන් ඒගොල්ලෝ දැන් ඒ එතන විශේෂඥයෝ ඉන්නවා. දැන් අපි දන්නවනේ කාඩියොලොජිස්ට්, ස්නායු නියුරොලොජිස්ට් ඒ වගේ ඉන්නවනේ. ෆිසියොලොජිස්ට්, ඊළඟට රුමටොලොජිස්ට් ඒ වගේ ලයිෆ්ස්ටයිල් මෙඩිසින් සම්බන්ධ විශේෂඥයෝ ඉන්නවා. මේ වගේ අයට යොමු කරන්නේ අර දියවැඩියාව, ප්‍රෙෂර්, කොලෙස්ටරෝල්, එහෙම නැත්නම් පිළිකා සහ නිදාන්ගත රෝග වලින් බෙහෙත් දීලා, බටහිර ඖෂධ බෙහෙත් දීලා කරන්න පුළුවන් හැම ප්‍රතිකාරයක්ම කරලා ඒත් මේවා කන්ට්‍රෝල් නොවෙන අය ඉන්නවනේ. ප්‍රෙෂර් කන්ට්‍රෝල් වෙන්නේ නෑ, දියවැඩියා කන්ට්‍රෝල් වෙන්නේ නෑ, බෙහෙත් තව වැඩි කරන්න වෙන්නේ. අන්න ඒ රෝගීන් ටික යොමු කරනවා මේ ලයිෆ්ස්ටයිල් ස්පෙෂලිස්ට්ට. ඒතර American College of Lifestyle Medicine කියලා වෙනම කොලෙජ් එකක් තියෙනවා. ඉතින් ඒගොල්ලෝ මේ රෝගීන් සම්පූර්ණයෙන් පාලනය කරනවා. පාලනය කරනවා නෙමෙයි, සාමාන්‍ය සුව කරනවා. එහෙම නැත්නම් සමහර ඩිසීස් සම්පූර්ණ ඒ ලෙඩ ටික සම්පූර්ණයෙන් අනිත් පැත්ත හරවනවා. ඒතර ඒ අලුත් කන්සෙප්ට් එක ලෝකේ ඩෙවලොප් වෙලා තියෙන දියුණු රටවල ඩිසීස් රිවර්සල් කියන එක. ඒ කියන්නේ රෝග ආපහු හැරවීම. දැන් අපි සාමාන්‍ය ලෙඩක් ගැන කතා කරනකොට එකක් තමයි ලෙඩේ වළක්වා ගැනීම. හැදෙන්න ඉස්සෙල්ලා. හැදුනට පස්සේ පාලනය, කන්ට්‍රෝල්. ඒකට ඉතින් දියවැඩියාවට මෙට්ෆෝමින් හරි ඩයඩින් හරි මොනවා හරි දෙනවා, සීනි වැඩි එක අඩු කරනවා. ප්‍රෙෂර් වැඩි නම් අපි දෙනවා නිෆෙඩිපින් හරි. ඒ වගේ ඇටෙනොලෝල් හරි බෙහෙතක් දෙනවා, කන්ට්‍රෝල් කරනවා. පිළිකාව නම් පිළිකාව සප්‍රෙස් කරන්න සෛල වේගයෙන් වැඩෙන එක. ඒකට අර සයිටොටොක්සික් ඩ්‍රග්ස් කියන සැර බෙහෙත් ටික දෙනවා එහෙම නැත්නම් විකිරණ දෙනවා. ඒතර ඕකනේ අපි කරන්නේ කන්ට්‍රෝල් කියන එක. නමුත් දැන් මේගොල්ලෝ මේ ලයිෆ් ස්ටයිල් මෙඩිසින් කියන එකෙන් සම්පූර්ණයෙන්ම බෙහෙත් වලින් ටිකෙන් ටික එකපාර නෙමෙයි ටිකෙන් ටික බෙහෙත් වලින් අයින් කරලා ජීවන රටාව සහ ආහාර පාන රටාව වෙනස් කරනවා. ඒ ආහාර පාන රටාව වෙනස් කරලා ජීවන රටාව වෙනස් කරලා මේ රෝග සම්පූර්ණයෙන්ම පාලනය කරලා සමහර ඒවා අනිත් පැත්තටත් හරවනවා. කියන්නේ නිරෝගී වෙනවා. රෝග නැති කරනවා. දැන් ඔයගොල්ලන්ට රෝගයක් නැති වෙනවා කිව්වම කොච්චර සම්පතක්ද ඒක? කායිකව මානසිකව. දැන් අපේ හෙළ වෙදකමෙත් ඔය කතා වෙනවනේ. දේශීය වෙදකමෙත් දැන් අපි සැනින් සැරේ අහනවා දියවැඩියාව හොඳ කරන අපේ දේශීය වෛද්‍යවරු, ආයුර්වේද වෛද්‍යවරු පිළිකා හොඳ කරන අය ගැන වටින් වටින් අපි ඕන තරම් කතා අහලා තියෙනවා. ඒක සුව වුණ අයත් ඉන්නවා. ඒතර ඒ කන්සෙප්ට් එකේ අතීතයේ තිබුණ කන්සෙප්ට් එකට තමයි දැන් ඒගොල්ලෝ ගිහිල්ලා තියෙන්නේ. බටහිර ලෝකේ. ඒගොල්ලෝ වැරදුන තැන ඉඳලා වැරදුනේ කොහොමද කියලා ඒගොල්ලෝ හොයනවා. ඒක තමයි මේ කෑම බීම රටාව වැරදි, කන ආහාර වැඩි, කෘත්‍රිම ආහාර වැඩි. එහෙම කියලා ඒගොල්ලෝ ආපහු විශේෂඥ අංශයක හදාගෙන එතෙන්ට යනවා. ඒතකොට මේ අංශයේ තියෙන ප්‍රධාන කුළුණු එහෙම නැත්නම් පිලර්ස් හයක් තියෙනවා. මේ ලයිෆ් ස්ටයිල් මෙඩිසින් කියන එක. ඒක ගැන මම විශේෂයෙන් කියනවා. මොකද අද ඇත්තටම අපි මේ භයානක තත්ත්වයන් කතා කරනවා වගේම මේවට විසඳුම් කතා කරේ නැත්නම් අපි එක තැනම ඉන්නේ. ඒතකොට මේ ඇමරිකාවේ මේ ඩෙවලොප් වෙච්ච ලයිෆ් ස්ටයිල් මෙඩිසින් කියන විශේෂඥ අංශය ඒගොල්ලෝ කියනවා මේකේ ට්‍රීට් කරන්නේ තනිකරම හේතුවට. Lifestyle medicine is evidence based medical specialty that treat the root causes. ඒ කියන්නේ මූල හේතුවට තමයි ප්‍රතිකාර කරන්නේ. With therapeutic lifestyle intervention. ඒ කියන්නේ දැන් බටහිර වෙදකමේ වුණත් දැන් අපි ඔයගොල්ලෝ ඔබ කතා කරන්නේ අපි දන්න වෙදකමේ බටහිර වෙදකමේ පාලනයක් නේ කරන්නේ. ඩිසීස් එක ලෙඩ පාලනය කරනවා අර කියපු විදිහට ප්‍රෙෂර් සුගර් ඒ වගේ. නමුත් මේකේ තනිකරම එතකොට ඒ ඵලයටනේ අපි ප්‍රතිකාර කරන්නේ. නමුත් ඵලයට ප්‍රතිකාර කරා කියලා මේකේ නැති වෙන්නේ නෑ. හරිනම් අපි හේතුව හොයාගෙන ගිහිල්ලා හේතුවටනේ ප්‍රතිකාර කරන්න ඕනේ. ඕනම ප්‍රශ්නයකදී. එතකොට ඒගොල්ලන්ගේ විද්‍යාවෙන් තාක්ෂණයෙන් සහ රිසර්ච් වලින් ලෙඩ සම්බන්ධයෙන් කරපු අත්හදා බැලීම් වලින් කරපු ඒ අලුත්ම දැනුමෙන් ජීවන රටාව වෙනස් කරලා ලෙඩ හොඳ කරනවා සහ පාලනය කරනවා. අර පාලනය කරන්න හොඳ කරන්න බැරිව බටහිර වෙදකමෙන් අයින් කරපු ලෙඩ ටික. දැන් ඔය කතාව අපි ඇහෙනව නේද? අපේ සමාජයේ දැන් සමහර වෙලාවට අපි දන්නවා ඔය හන්දි අමාරු වලට, දියවැඩියාවට, පිළිකා වලට ඔයාලට බෙහෙත් කරගෙන ඉතින් බටහිර රෝහල් වලට යනවා, බටහිර වෙදකම කරනවා, ඇති වෙන බෙහෙත් ගන්නවා, ඊළඟට විකිරණත් කරනවා. අන්තිමේ හන්දි වලටත් ඔය හන්දි අමාරු ආවම ඒක ගොඩාක් වයසේදී තියෙන ප්‍රශ්නයක්. බෙහෙත් ටික අරගෙන ඔක්කොම හොඳ නැති වුණාම මොකද්ද අන්තිමට ගොඩක් අය කතා වෙන්නේ? සිංහල වෙදකමක්වත් කරලා බලමු නේද කියන තැනට එනවනේ අපි. ඔක්කොම මේ බෙහෙත් ජාති ඔක්කොම බිව්වා, චැනල් කරා, විශේෂඥවරු එක එක අය හම්බුණා. මේක හොඳ වුණෙත් නෑ. දැන් ඉතින් සිංහල වෙදකමක්වත් කරලා බලමු කියන තැනට අපි එනවනේ මානසිකත්වයේ. අපි කරනවනේ ඒක. කොරෝනා කාලෙත් ඕක කරානේ. ඒ වගේ දැන් එතකොට මේකේ සමානත්වයක් නැද්ද? බටහිර ලෝකයත් බටහිර වෙදකම උපරිමයට කරලා වැඩේ වරදිනකොට එහෙම නැත්නම් ප්‍රතිකාර නැති වෙනකොට ඒගොල්ලෝ අලුත් විශේෂඥ අංශයක් හදාගෙන තියෙනවා. ලයිෆ් ස්ටයිල් ජීවන රටාව ආහාර පාන වෙනස් කරලා ලෙඩ හොඳ කරගන්න. අපේ ඉතිහාසය තුලත් ඒක ඒ විදිහටම තිබුණා. අපේ දේශීය හෙළ වෙදකම, දේශීය ආහාර පාන රටාව සහ ජීවන රටාව. ඒකේ විස්තර ටිකක් මං තව පොඩ්ඩකින් කියන්නම් මේක ඉවර කරලා. එතකොට මේ ප්‍රධාන පිලර්ස් හයක් ඒගොල්ලෝ කියනවා. පළවෙනි එක තමයි නියුට්‍රිෂන් නැත්නම් පෝෂණය. එතකොට මේ පෝෂණයේ මූලධර්ම ඒගොල්ලෝ කියනවා minimally processed plant predominant diet කියලා. ඒ කියන්නේ ශාකමය ආහාර සහ minimally processed. Minimally processed කියන්නේ පුළුවන් තරම් සකස් කරලා උයලා එහෙම නැත්නම් තෙල් දාලා එක එක විදිහට හදපු නැති ස්වභාවිකව ගන්න ශාකමය ආහාර වලින් තමයි පළවෙනිම එක. පළවෙනිම පිළ එක එහෙම නැත්නම් පළවෙනි කුළුණ. මේ හය ජීවන රටාව වෙනස් වෙනවා. දැන් මේක අපිට අපේ ජීවිතවලට අපිට භාවිතා කරන්න පුළුවන් නම් මං අර කියපු සමීක්ෂණයේ ප්‍රතිඵල ඉතා ලේසියෙන් ගන්න පුළුවන් මාස 3ක් 6ක් ඇතුළත. ඊළඟට කායික ක්‍රියාකාරකම්, ෆිසිකල් ඇක්ටිවිටි කියන එක, ඒක කියනවා අඩු තරමින් මේකට කියන්නේ දවසකට එවරි ඩේ දවසකට අඩු ගානේ යම් කිසි පැය භාගයක්වත් ව්‍යායාම කරන්න කියලා. නමුත් අපිට සතියකට අඩු ගානේ දවස් 3ක්වත් මේ ව්‍යායාමයක් කරන්න පුළුවන් නම් ඉතාම වැදගත්. ඊළඟට ඒගොල්ලන්ගේ අනිත් එක තමයි නින්ද. සාමාන්‍යයෙන් අවම වශයෙන් පැය 7ක් සහ 9ක් කියලා කියනවා. නමුත් අපි ප්‍රධාන අපි ඇත්තටම හිතලා බැලුවොත් අපි එහෙම නිදාගන්නේ නෑ. හුඟක් වෙලාවට ළමයි නම් පාඩම් කරනවා කිව්වට මොබයිල් ෆෝන් වල, ස්මාර්ට් ෆෝන් වල, වැඩිහිටියෝ වුණත් එක්ක කම්පියුටර් වල, ලැප්ටොප් වල අපිට පැය 7ක් නිදාගත්ත දවසක් මතක් කරන්න පුළුවන්. නින්ද ඉතාම වැදගත්. ඒතකොට මේ තුන්වෙනි කාරණේ තමයි නින්ද. අනිත් එක ස්ට්‍රෙස් මැනේජ්මන්ට්. ඒ කියන්නේ ආතතිය පාලනය කිරීම. ඒකට ඕන විදියට අපි මානසික සකස් කිරීම. ඊළඟට risky substance avoidance කියලා කියනවා. ඒ කියන්නේ මේ ඇබ්බැහි වෙන කාරක, ඒ කියන්නේ මත්ද්‍රව්‍ය, මත්පැන්, දුම්පානය වගේ ඇබ්බැහි වෙන සාධක වලින් අයින් වීම. හතරවෙනි එක, හයවෙනි එක ඉතාම වැදගත්. කනෙක්ටඩ්නෙස්. කනෙක්ටඩ්නෙස් කියන්නේ අපි අන්තර්පුද්ගල සමගතාවය. මොකද අපි හුඟක් වෙලාවට අපි දකින කාරණේ තමයි දැන් දරුවෝ වුණත් පාසල් වියේ සමහර විශ්වවිද්‍යාල වල මේ ප්‍රශ්න විසඳන්න හදන්නේ හුඟක් වෙලාවට මොබයිල් ෆෝන් එකෙන් නැත්නම් ස්මාර්ට් ෆෝන් එකෙන් ඉන්ටර්නෙට් එක හරහා. ඉස්සර අපේ සමාජයේ මේ බලනකොට හොඳට තේරෙනවා අපේ සමාජයේ අපි කොහොමද ප්‍රශ්න විසඳුවේ කියලා. අපේ ගෙවල් වල මේ රෑට විශේෂයෙන් ආහාර ගන්නකොට අපි පවුල එකට ආහාර ගත්තේ අම්මා තාත්තා දෙමව්පියෝ වැඩිහිටියෝ දරුවෝ සමහරට ආච්චි සීයලා එක්ස්ටෙන්ඩඩ් ෆැමිලි සිස්ටම්. ඉතින් ගෙදර දරුවෙක්ගේ ප්‍රශ්නයක්, ගෙදර ප්‍රශ්නයක්, සමහර සමාජීය ප්‍රශ්නයක් තිබුණත් අපි මේවා සාකච්ඡා කරලා තමයි විසඳුවේ. නමුත් දැන් හුඟක් වෙලාවට දරුවෝ ෆෝන් වලට මේවට පුරුදු වෙලා සමහර දරුවෝ එකට කන්නේ වෙන වෙනම කන්නේ. කන්න කතා කරන්නත් ෆෝන් එකෙන් කතා කරන්න ඕනේ වෙන වෙනම කාමරවල ඉන්නේ. ඉතින් මේ කනෙක්ටඩ්නස් එහෙම නැත්නම් එකිනෙකාට තිබුණ අන්තර්පුද්ගල සබඳතා මොබයිල් ෆෝන් නිසා තව ගොඩාක් ඈත් වෙලා තියෙනවා. ඉතින් ඒකත් ප්‍රධානම සාධකයක් තමයි මේ ලයිෆ්ස්ටයිල් ඇඩ්ජස්ට් නිව් අලුත් විශේෂඥාංශය ඇමරිකාවේ ඩෙවලොප් වෙලා තියෙන. දැන් යුරෝපීය රටවලත් ඒක ඇවිල්ලා තියෙනවා. ඊළඟට දැන් මේ නිරෝගීකම ගැන කතා කරනකොට සෞඛ්‍ය අමාත්‍යාංශයේ දැන් ගොඩක් අය කියනවානේ දරුවන්ගේ පැත්තෙන් ගත්තොත් එහෙම දරුවෝ වැඩෙන්න ඕනේ. වැඩෙන්න නම් ප්‍රෝටීන් ඕනේ. ඒතර ප්‍රෝටීන් ඕන නම් මස් මාළු විතර දෙන්න ඕනේ. ඒකනේ දැන් බටහිර සෞඛ්‍ය අමාත්‍යාංශයේ කාලයක් තිස්සේ කිව්වේ. මේ සමහර පෝෂණ විද්‍යාඥයෝ විශේෂඥයෝ කිව්වේ. නමුත් මේ මතය හරිමද කියන ප්‍රශ්නේ අපිට ආවා මේ සියලුම රිසර්ච් වලින් එන තොරතුරුත් එක්ක බැලුවාම. ඉතා පැහැදිලිවම අපි දැක්ක මේ රෝගීන් සම්බන්ධ රිසර්ච් වලදී අධික ලෙස මස් මාංශ භාවිතය, මත්පැන් භාවිතය, මොබයිල් ෆෝන් මේව බැලුවාම ආහාර පාන රටාව ගැන ගත්තත් මේ ගොඩක් ඒවට හේතුව මේ වැරදි ආහාර පාන රටාව. ඒ කියන්නේ ආහාර පාන ගත්තාම කෙලින්ම ආහාරයේ තියෙන දේ ඒ විදිහටම අපිට ලැබෙනවා නම් ප්‍රෝටීන්, කාබෝහයිඩ්‍රේට්. එතකොට එතනදී හුඟක් වෙලාවට අපි ආරක්ෂිතයි. ඒ කියන්නේ එතනදී දැන් ප්‍රෝටීන් උනත් ගන්නකොට ඒ සමහර වෙලාවට මාංශමය ආහාරයෙන් ඒ ගැටලු ප්‍රශ්න ටිකක් තියෙනවා තමයි. නමුත් මේක පිළියෙල කරන්න නම් තව හුඟක් දේවල් එකට දානවා. වස. ඒ හුඟක් දේවල් වස. රසකාරක, වර්ණකාරක, කෘත්‍රිම දේවල්, පාට මේවා ඔක්කොම යොදනවා. ඒතර ඒව යොදනකොට තව ටිකක් වස වෙනවා. ඊළඟට අධික ලෙස තෙල් භාවිතය. එතකොට තෙල් භාවිතය කිව්වම දැන් අපේ රටේ පොල් තෙල් ගත්තොත් 80ක් විතර මේ පොල් තෙල් වල පාම් ඔයිල් සම්බන්ධ කරලා තියෙනවා. පාම් ඔයිල් දාපුවා ඒ පොල් තෙල් නිෂ්පාදනය කියන සංගමයේ අය තමයි කියන්නේ මේකෙන් මොන හරි විසඳුමක් දෙන්න කියලා. ඒතකොට පාම් ඔයිල් කියන්නේ තනිකරම 50%ක්ම සන්තෘප්ත මේද තියෙන්නේ. පාමිටික් ඇසිඩ් කියන සන්තෘප්ත මේදය. එතකොට හෘද රෝග සහ කොලෙස්ටරෝල් වැඩි වෙන්න ප්‍රධානම හේතුවක් තමයි මේ සන්තෘප්ත මේද, සැචුරේටඩ් ෆැට්. ඉතින් පාම් ඔයිල් යොදපු පොල් තෙල් භාවිත කිරීම, අනිත් පැත්තෙන් ඒ පොල් තෙල් යොදා නැවත ආහාර බැදලා ඊළඟට විවිධ ක්‍රම වලට සකස් කරන එකෙන් තව ටිකක් විෂ වෙනවා. මොකද මේක අධික උෂ්ණත්වයට ලක් වෙනකොට මේවා ඔක්සිකරණය වෙලා මේකේ තියෙන ෆැටි ඇසිඩ් ට්‍රාන්ස් ෆැට් කියන එක හැදෙනවා. ඒවා අධික ලෙස හෘද රෝග ඇති කරන්න. හේතු වෙනවා, පිළිකාකාරකත් වෙනවා. ඉතින් මෙතනදී මං මේ එක මේ ජර්නල් එකක් ගෙනාවා. මේක ලියලා තියෙන්නේ ඔයගොල්ලෝ කවුරුත් මං හිතන්නේ අපේ වැඩිහිටි අය දන්නවා, හෘද රෝග විශේෂඥ වෛද්‍යතුමෙක් හිටියේ අපිට උගන්වපු ඩී.පී. අතුකොරළ කියලා. එතුමා මේ 2005 ආටිකල් එකක්. ඒකේ හුඟක් කරුණු තියෙනවා. ආහාර පාන රටාව. ඔහු පැහැදිලිවම ඔහුගේ ලෙඩුන්ගේ ආශ්‍රිතවත් කරපු සමීක්ෂණවලදී කියලා තියෙනවා prevention of heart disease through a vegetarian diet කියලා. මේක ඉතා පැහැදිලිවම තියෙනවා මේ අර disease reversal කියන concept එක. ඒකයි මම මේක අරන් ආවේ. එදා 2005 දී අතුකොරළ හෘද රෝග විශේෂඥ වෛද්‍යතුමා කියනවා වෙජිටේරියන් ඩයට් එකක් ගත්තාම හෘදේ අර කොලෙස්ටරෝල් තැන්පත් වෙලා ඊළඟට මේ කොලෙස්ටරෝල් මේවා බ්ලොක් වෙලා රුධිර වාහිනී වෙන එක ආපහු රිවර්ස් වෙනවා කියලා වෙජිටේරියන් ඩයට් එකේ. මේ එතුමා මේ ආටිකල් එකේ කියලා තියෙනවා. ඊළඟට පිළිකා, ඊළඟට අක්මාවේ මේද තැන්පත් වීම. මේ ඔක්කොම දේවල් බරපතල වීම අඩු වෙනවා කියලා ප්ලාන්ට් බේස්ඩ් ඩයට් එකේ. ඉතින් මේක ඇත්තටම 2005 දී ප්‍රකාශ කරා. දැන් අවුරුදු 20කටත් එහා ගිහිල්ලා මේක අද අපි ඇත්තටම අත්දකිනවා රෝගීන් තුළින් මේ ආහාර පාන රටාව වෙනස් කිරීම නිසා සිදු වෙලා තියෙන දේ. මං සෞඛ්‍ය අමාත්‍යාංශය ගැන කතා කරා. සෞඛ්‍ය අමාත්‍යාංශය ගොඩක් මං හිතන්නේ කිව්වා, සමහර පෝෂණ විශේෂඥයෝ කිව්වා මේ ආහාර ගන්න දරුවන්ට විතර දෙන්න මේ කියලා, මාළු දෙන්න, මස් දෙන්න එහෙම කියලා ප්‍රෝටීන් ඇඟේ වැඩෙන්න. නමුත් ඇඟේ වැඩෙන්න ඕනේ, ශරීරේ වැඩෙන්න ඕනේ සියලුම ප්‍රෝටීන් ශාකමය ආහාර වල අඩංගු වෙලා තියෙනවා. ශරීරයේ අත්‍යවශ්‍ය ඇමයිනෝ ඇසිඩ් පවා. මේ සෞඛ්‍ය අමාත්‍යාංශයේ පෝෂණ අංශයෙන් බෝ නොවන රෝගයකින් පළ කරපු පොතක්. මේ පොතේ ඇත්තටම මේක පළ කරලා තියෙන්නේ භික්ෂුන් වහන්සේලාගේ දානය සකස් කිරීම පිළිබඳව ගයිඩ්ලයින් එකක්, මාර්ගෝපදේශ සංග්‍රහයක් විදියට. මම මේකේ කරුණු කීපයක් විතරක් කියනවා. ඒතර ඔයගොල්ලන්ට මේ අදහසක් ගන්න පුළුවන්. සීනි පැණි රස සහ පැණි බීම අඩුවෙන් පිළිගැන්වීම කියන එකයි අධික සීනි භාවිතය මගින් වෙන්න පුළුවන් හානිය. අපි හිතන්නේ සීනි වැඩි වුණාම පිළිකා මේ දියවැඩියාව වැඩි විතරක් කියලානේ. නමුත් අධික සීනි භාවිතයෙන් ඔබිසිටි එහෙම නැත්නම් තරබාරු බව, හෘද රෝග, දියවැඩියාව වගේම සමහර පිළිකා වැළඳීමේ ප්‍රවණතාවයත් වැඩි වෙනවා කියලා කියනවා. අධික සීනි භාවිතය. ඒක සීනි භාවිතය. ඊළඟට අධික ලෙස මාංශමය ආහාරය නිසා හෘද රෝග සහ පිළිකා වැඩි වීමේ වැළඳීමේ අවදානම වැඩි කරයි. දැන් පැහැදිලිව සෞඛ්‍ය අමාත්‍යාංශෙත් කියනවා. එහෙම කියලා තියෙද්දි අපි දරුවන්ට කියනවා පුළුවන් තරම් මස් මාළු විතර ටික කන්න කියලා. මේක නිසා මේ දෙක එකට යන්නේ නෑ. අනිත් පැත්තෙන් මේ තියෙන්නේ ඒත් සෞඛ්‍ය අමාත්‍යාංශයේ පෝෂණ අංශයෙන් ලියපු පොතක් Food Based Dietary Guideline for Sri Lankans කියලා. මේ සියලු දැනුම අපි තියාගෙන තමයි මේ වැරදි ආහාර පාන රටාව, ජීවන රටාව තවමත් අනුගමනය කරන්නේ අපි දරුවන්ට දෙන්නේ. එතකොට මේ සෞඛ්‍ය අමාත්‍යාංශයෙන් 2021 මේ ගයිඩ්ලයින් එකේ ඉතා පැහැදිලිවම කියනවා health benefits of plant based diet එකේ කොලෙස්ටරෝල්, පිළිකා, ඊළඟට obesity, heart disease, stroke, diabetes මේ සියලුම රෝග ගත්තාම අවදානම ශාකමය ආහාරය ගන්න අයගේ අඩුයි සත්ව ආහාර ගන්නවට වඩා. ඒක ඉතා පැහැදිලිවම තියෙනවා, ලුණු ගැනත් වෙනම කියලා තියෙනවා. දැන් ගැටලුව තියෙන්නේ මේ ඔව් ඊළඟට තව එක සටහනක් මම පෙන්නන්න කැමතියි. මොකද අපි ගොඩක් වෙලාවට සාක්ෂි ඇතුව පෙන්නුවොත් තමයි ඒක එකක් තමයි ඒක සාර්ථක වෙන්නේ, අනිත් පැත්තෙන් පිළිගැනීම ඇති වෙන්නේ. මේ තියෙන ලෝක සෞඛ්‍ය සංවිධානය කරපු රිසර්ච් වාර්තාවක්. ලෝක සෞඛ්‍ය සංවිධානය කියනවා තරබාරුව, දියවැඩියාව, අධික රුධිර පීඩනය, හෘද රෝග වැනි බෝ නොවන රෝග පමණක් නොව ඌන පෝෂණය වළක්වා ගැනීමට දේශීය පාරම්පරික ආහාර, එම ආහාර පිළියෙල කරන පාරම්පරික ක්‍රමද අනුගමනය කළ යුතු බව ලෝක සෞඛ්‍ය සංවිධානය පිළිගනී කියලා. දැන් මේ කියන්නේ මොකද්ද? කියන්නේ අපේ ආහාර පාන රටාව, ජීවන රටාව ආයේ පරණ තැනට යන්න කියන එකනේ. දැන් කෘත්‍රිම ආහාර, අලුත් ආහාර, ඊළඟට ඔය අපි කියන එක එක ඔය සොසේජස් කියයි, එක එක විදියට පිළියෙල කරපු ආහාර, අධික තෙල්, සීනි,. පැණි ඊළඟට මේද ඔක්කොම අඩංගු ආහාර නිසා රෝගී වුණාට පස්සේ ඊළඟ මේ ඔක්කොම මං කිව්ව බටහිර ලෝකේ ඒකට හේතුව වෙනවා. එතකොට අපේ බටහිර ලෝකයේ පරීක්ෂණවල අපි කිව්ව තොරතුරු ටික හොයාගත්ත නිසා ඒගොල්ලෝ අලුතෙන් විශේෂඥ අංශයකුත් ඩෙවලොප් කරගෙන මේකෙන් බේරෙන්න උත්සාහ කරනවා. ඊළඟට ලෝක සෞඛ්‍ය සංවිධානය ඉතා පැහැදිලිවම කියනවා පුළුවන් තරම් ඒ රටවල තියෙන පාරම්පරික ආහාර පාන රටාවට යන්න කියලා. ඊළඟට ඒව පුළුවන් තරම් අඩුවෙන් විශේෂ ක්‍රම දාලා පිළියෙල කරන්නේ නැතුව ගන්න කියලා කියනවා. ඒ කියන්නේ fresh plant based diet. එතකොට බටහිර වෛද්‍ය විද්‍යාවේ පියා මං අර කලින් කියපු හිපොක්‍රටිස් තුමා ක්‍රිස්තු පූර්ව 400 ගණන් වල හිටියේ. එතුමා කියලා තියෙන්නේ තනිකරම එයා දැන් මේ වගේ පරීක්ෂණ විශේෂඥ මේ දැනුම ඒව මොකුත් නොතිබුණ කාලෙක මේ ලෙඩ්ඩු දිහා බලලා සමාජය දිහා බලලා ඔහු නිරීක්ෂණ කීපයක් කරලා තියෙනවා. එකක් තමයි තරබාරු බව, ඔබිසිටි තියෙන අයට ලෙඩ රෝග වැඩි කියන එක. දෙවෙනි එක තමයි සත්වමය ආහාර ගන්න අයට ලෙඩ රෝග වැඩි කියලා කියනවා. ඔහු කියලා තියෙන plant based diet එකෙන් තමයි නිරෝගී වෙන්නේ කියලා, විශේෂයෙන් fresh plant based diet කියලා. මේ හිපොක්‍රටිස් නම් බටහිර වෛද්‍ය විද්‍යාවේ පියා. ඊළඟට ඔහු කියලා තියෙනවා ආහාර තමයි අපි ඖෂධ විදියට ගන්න ඕනේ කියලා. ආහාර තමයි අපේ ඖෂධය. Let food be thy medicine කියලා කියනවා. ආහාර ඖෂධ ගන්න ඕනේ කියලා. නමුත් දැන් ඒකේ විරුද්ධ තැන වෙලා තියෙන්නේ. ඖෂධ තමයි වයසට යනකොට ආහාර විදියට මං හිතන්නේ අහුරක් විතර එන්න එන්න වයසට එනකොට ගන්න ප්‍රමාණය වැඩි වෙලා තියෙනවා. එතකොට අපිට පැහැදිලිව පේනවා සියලුම නිර්ණායකයන් එහෙම නැත්නම් උපදෙස් ගයිඩ්ලයින් වයලේට් කරලා එහෙම නැත්නම් උල්ලංඝනය කරලා තමයි මේ අවුරුදු දශක ගාණක් තිස්සේ මේ අපේ ආහාර පාන රටාව, සෞඛ්‍ය පුරුදු ජීවන රටාව ගමන් කරලා තියෙන්නේ. බටහිර වෛද්‍ය විද්‍යාවේ පියා කියපු මූල ධර්මයන් උල්ලංඝනය කරලා අපේ දේශීය ආහාර පාන රටාවත් කමන්නේ උල්ලංඝනය කරලා තමයි මේ රටාව ගිහිල්ලා තියෙන්නේ. ඊළඟට ඕනේ. ඔව් එතකොට දැන් අපි මොකද්ද කරන්න ඕනේ? මේ සියලුම සාධක වලින් ඉතා පැහැදිලිවම පේනවා. ඊළඟට මේ තව මේ පරීක්ෂණ වාර්තාවක් මං ගෙනාවා. මේක ඇත්තටම මේ දැන් අපි කියනවානේ ශක්තිමත් භාවයේ ඉන්න එහෙම නැත්නම් මලල ක්‍රීඩා කරන අයට ප්‍රෝටීන් දෙන්න, ඒකට හදපු විශේෂ පිටි වර්ග දෙන්න, බිත්තර දවසට මෙච්චර දෙන්න. නමුත් හොඳට බැලුවොත් එහෙම වැඩිපුර සත්ව ලෝකේ වැඩිම ශක්තිමත් සතා ඇතා, අලියා, ඊළඟට ගෝනා. ඒ බැලුවහම මේ සත්තු ඔක්කොම ශාකමය ආහාරය තමයි ගන්නේ. ක්‍රීඩකයන්ගේ ගත්තොත් එහෙම මේ කරපු රිසර්ච් වාර්තාවක කියනවා ඇත්තටම ඒ කියන්නේ high cholesterol and meat consumption and high cholesterol level එක නිසා. දැන් මේ මාංශමය ආහාර සහ තෙල් අධික ආහාරය ගැනීම නිසා ලේවල තියෙන අර විස්කෝසිටි ඝනත්වය වැඩි වෙලා ඔක්සිජන් ඩෙලිවරි එක නැත්නම් ඔක්සිජන් ලබා දීමේ ප්‍රතිශතය අඩු වෙනවා. ඊළඟට දුර දිවීමේ හැකියාව සහ ඒකට දරා ගැනීමේ හැකියාව අඩු වෙනවා කියන මේ සාධක ඉතා පැහැදිලිවම මේ රිසර්ච් වාර්තාවලත් තියෙනවා. බුද්ධිමය පැත්තෙන් ගත්තොත් එහෙම ලෝකේ ඉන්න හොඳම විශේෂඥ මේ ලෝකේ ඉන්න හොඳම විශේෂඥ එහෙම නැත්නම් විද්‍යාඥ ඇල්බර්ට් අයින්ස්ටයින්. ඊළඟට තව හිටිය ගොඩාක් විද්‍යාඥයෝ Thomas Alva Edison, Isaac Newton, ඊළඟට මහා ප්‍රඥයෝ හිටිය බර්ට්‍රන්ඩ් රසල් වගේ අය. ඒ අය ගත්තත් බුද්ධිමය හැකියාව ගත්තත් මේ ආහාර පාන රටාව තුලින් තමයි ඒගොල්ලෝ ඉතින් ඇවිල්ලා තියෙන්නේ. හුඟක් අය ඇත්තටම ප්ලාන්ට් බේස්ඩ් ඩයට් එකෙන් තමයි ජීවත් වෙලා තියෙන්නේ. දැන් ලංකාවේ කරපු රිසර්ච් වල වාර්තා කීපයක් මම මේ අරන් ආවා. ඇත්තටම මේ සාක්ෂි හුඟක්ම වැදගත් වෙනවා. දැන් මේ තියෙන්නේ මේ අපේ ආයුර්වේද වෛද්‍යවරයෙක් කරපු පරීක්ෂණයක් වල රෝගීන් සම්බන්ධයෙන් කරපු පරීක්ෂණ වාර්තාවක්. විශේෂයෙන්ම වකුගඩු රෝග සම්බන්ධයෙන් සායනවලදී ඔහු තනිකරම දීලා තියෙන්නේ අපේ දේශීය කැඳ පළවෙනි කාරණේ දේශීය කැඳ. ඊළඟට හාල් ගත්තොත් එහෙම අපේ දේශීය හාල් කැඳ. ඊළඟට අපි කියන්නේ මේ ස්පයිසස් එහෙම නැත්නම් අපේ කුළුබඩු ඒවා සහිත අපේ දේශීය ආහාර තමයි දීලා තියෙන්නේ. ඒ දුන්නට පස්සේ මේ වකුගඩු වල ඔයගොල්ලෝ දන්නවා මේ ක්‍රියාකාරීත්වය බලන ප්‍රධාන ඉන්ඩෙක්ස් එක තමයි මේ සීරම් ක්‍රියැටිනින් සහ බ්ලඩ් යූරියා. මේ ක්‍රියැටිනින්. බ්ලඩ් යූරියා අඩු වෙලා තියෙන ප්‍රමාණය. අනිත් පැත්තෙන් රුධිර පීඩනය අඩු වෙලා තියෙන ප්‍රමාණය. සමහර වෙලාවට ඩයලයිස් කරලා කරපු ලෙඩ ආපහු ඩයලයිස් කරන්න නැතුව තත්ත්වයට ක්‍රියැටිනින් අඩු කරපු අවස්ථා. ඊළඟට වකුගඩු බද්ධ කරන්න හිටපු රෝගීන් ඒ අවස්ථාවෙන් මුදවගත්ත අවස්ථා පිළිබඳව මේ පරීක්ෂණ වාර්තාව තියෙනවා. ඒක ඉතා පැහැදිලිව තියෙනවා. මේ ඊළඟට තවත් වාර්තාවක් මට හම්බුණා. අක්මාවේ මේද තත්ත්වය ගැන මම කතා කරා. අක්මාවේ මේද තියෙන එක ලොකු ප්‍රශ්නයක් අපේ රටේ විශේෂයෙන්ම දරුවන්ගේ. මොකද අක්මාවේ මේද තැන්පත් වුණාම ඒක ස්ටේජස් හතරක් තියෙනවා. 1 2 3 4 කියලා ඔයගොල්ලෝ සමහර දන්නවත් ඇති වෛද්‍ය වාර්තා දැක්කනම්. මුල අවස්ථා දෙක ආපහු හරවන්න පුළුවන්. ඒ කියන්නේ රිවර්ස් කරන්න පුළුවන්. නමුත් 3 4 ගියාට පස්සේ, ඒ කියන්නේ හොඳටම තැන්පත් වෙලා අක්මාවේ සෛලත් විනාශ වුණාට පස්සේ ආපහු හරවන්න බෑ, රිවර්ස් කරන්න බෑ. එතකොට ඉරිවර්සිබල් ස්ටේජ් එකේ අක්මාව ඩැමේජ් වුණාම අන්තිමට හැදෙන්නේ සිරෝසිස් කියන තත්ත්වය. අක්මාව අකර්මණ්‍ය වීම. නමුත් අපේ දේශීය හාල් වර්ග සහ දේශීය කැඳ ඒ ජීවන රටාවට විතරක් වෙනස් කරලා අනිත් සියලුම සාධක එක විදිහට තියලා මේ පරීක්ෂණ ළමයි 28 දෙනෙක්ගේ කරපු පරීක්ෂණයකදී මේ ස්ටේජ් එක ආපහු මුල තත්ත්වයට අරන් ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ ස්ටේජ් 3 තියෙන අය ස්ටේජ් 2, ස්ටේජ් 4 තිබුණ අය ස්ටේජ් 3 සහ 2 දක්වා ආපු පරීක්ෂණ වාර්තාවක් තියෙනවා. මගේ පෞද්ගලික අත්දැකීමක් තියෙනවා කොරෝනා කාලේදී නාවින්‍ය ආයුධ පරීක්ෂණ ආයතනය සහ රාජගිරි ආයුධ රෝහලේ ගිහිල්ලා අපි මම බැලුවා එතන ප්‍රධාන වෛද්‍යතුමා ආයුධ කොමසාරිස්තුමා ඇතුළු සහ කොරෝනා වාර්ඩුවේ ඉන්න වෛද්‍යවරු රෝගී සියලු දෙනාම ඒ කාලේ හිටපු අය හමු වෙලා කතා කරලා සහ රාජගිරිය රෝහලේ දැන් ඒ කාලේ අනිවාර්ය රටේ සෞඛ්‍ය නීතියක් තිබුණා. කොරෝනා ගැන හුඟක් බය වෙලා හිටපු කාලේ හුස්ම ගන්න අමාරු වෙලා නියුමෝනියා තත්ත්වය ඇවිල්ලා කොහොම හරි ලේවල ඔක්සිජන් බලනවා. ගිහිල්ලා බලලා 97කට වඩා ඔක්සිජන් අඩු වුණොත් අනිවාර්යයෙන්ම රජයේ රෝහලකට ඇතුල් වෙන්න ඕනේ, බටහිර රෝහලකට. ඒක තමයි තිබුණ මේ ගයිඩ්ලයින් එක නෙමෙයි නීතිය. වෙන කොහෙවත් ට්‍රීට්මන්ට් යන්න බෑ. සිංහල බෙහෙත්වත් ආයුර්වේදවත් ඒව තහනම්. අනිවාර්යයෙන්ම රජයේ රෝහලකට යන්න ඕනේ. රජයේ රෝහලට ගියාම ඊට පස්සේ අර කොරෝනා වාර්ඩුවකට දානවා. එතකොට අර ඔක්කොම ආවරණ දාලා මුඛ ආවරණ ඔක්කොම දාගෙන දවසට දෙපාරයි යන්නේ හෙදියන් සහ වෛද්‍යවරු. අර මේ සම්පූර්ණ පවුලෙනුත් ඈත් කරලා තියෙනවා. අපි දන්නේ නැහැ හොඳ වෙනවද නැද්ද මොනවද වෙන්නේ කියලා. ඊට පස්සේ තව ටිකක් ඔක්සිජන් සැචුරේෂන් අඩු වුණාම 94 වඩා අඩු වෙලා දන්නේම නැතුව අර මැෂින් එකට හයි කරනවා මොකද වෙන්ටිලේටර් එකට. ඊට පස්සේ ආපහු ගොඩ එනවද මැරෙනවද කියන එක කාටවත් කියන්න බැහැ. ඒක තමයි තිබුණ තත්ත්වය. එතකොට මං දැක්ක නාවින්නේ ආයුධ ඒ කොරෝනා වාට්ටුවේ. එතකොට ඒක නීතිය නිසා අපි අනිවාර්යයෙන්ම අනුමත කර අනුගමනය කරන්න ඕනේ. ඒ කියන්නේ ආයුර්වේද හෝ දේශීය රෝහලකට රෝගියෙක් ඇතුල් කිරීම තහනම්. ඒවැ තිබුණේ ඉන්ටර්මීඩියට් සෙන්ටර් කියලා අතරමැදි මධ්‍යස්ථාන විතරයි, ඔබ්සර්වේෂන් යුනිට් විතරයි තිබුණේ. රාජගිරියෙත් එහෙමයි. ඒ කියන්නේ ලෙඩාව ඇතුල් කරන්න කැමති අයට ආයුර්වේද රෝහලට ඇතුල් කරනවා. ඒ තියෙන දේවල් දෙනවා. ඊට පස්සේ අඩු වුණ ගමන් 94 අඩු වුණ ගමන් අනිවාර්යයෙන්ම රජයේ රෝහලකට අරින්න ඕනේ. ඒක තමයි නීතිය. නමුත් ඒ කාලේ මං දැක්ක රෝගීන් තමන්ගේ කැමැත්තෙන් ඒ වෛද්‍යවරු කිව්වා සමහර වෙලාවට ඔක්සිජන් සැචුරේෂන් හොඳටම අඩු වෙලා සමහරට 60 70 වෙලත් දේශීය වෛද්‍ය ක්‍රම වලින් සහ ආයුර්වේද වෛද්‍ය ක්‍රම වලින් ඒ අය හොඳ වුණා. ඒ කියන්නේ අර ඒ වගේ 60 70 වෙනවා නම් රජයේ රෝහලක අනිවාර්යයෙන් මැෂින් එකට හයි කරනවා. ඊට පස්සේ ඌ සමහරට මිය යන හුඟක් වෙලාවට වෙන්නේ මිය යන එක තමයි. ආසාදන වලින් සහ ඒ ඇති වෙන සංකුලතාවයන් නිසා මැෂින් එකට හයි කරලා. නමුත් 60 70 වගේ අඩු කාල ඔක්සිජන් ප්‍රතිශතයේදී මේ රෝගීන් බේරුණා. මොනවද කරේ? එකක් තමයි නහයට දාන අර නෂ්ට කරන ඒ දුම අල්ලන එක. ඊළඟට උගුරට හෝදන්න වෙනම බෙහෙත් වගේ තිබුණා. ඊළඟට කැඳ වර්ග තිබුණා පෝෂණය එන්න. තව වෙනම බෙහෙත් වර්ග තිබුණා බොන දේවල්. දේශීය වෙදකම ඒ හැටියට අනිත් පැත්තෙන් මානසිකව එයාගේ තියෙන ඒ ආතතිය සහ ඒ බය, ඒ කියන්නේ පණ බය මේ ඒ කාලේ තිබුණේ කොරෝනා කිව්වම ඒක නැති කරන්න යම්කිසි භාවනා ක්‍රම. එහෙම නැත්නම් මනස හැදෙන ක්‍රම, අධ්‍යාත්මික ක්‍රම වේද ඒ සියලුම රෝගීන්ට අනුගමනය කරා. ඒක මම දැක්කා. ඒ සියලුම ක්‍රම වලින් හැදුනා. එතකොට දැන් අපිට පේනවා නේද මෙච්චර වෙලා කතා කරපු තැනට තමයි අපි ඇවිල්ලා ඉන්නේ. ඒ කියන්නේ බටහිර ලෝකයේ අර වෙනම ලයිෆ් ස්ටයිල් මෙඩිසින් කියලා විශේෂඥ අංශයකුත් වෙන් කරගෙන ඒකේ ප්‍රධාන අංශ හයක් තියෙනවා. ඒකේ ප්‍රධානම එකක් තමයි ඔය ආතතිය අඩු කිරීම සහ ආහාර පාන රටාව ඇතුළු අර කියපු දේවල්. වස විස වලින් ඈත් වීම. අපේ දේශීය වෙදකමේ තියෙන එකක් තමයි. ආහාර පාන රටාව, ඊළඟට ඔය විෂම දේවල් වලින් ඈත් වීම, ඊළඟට මානසික ස්ථාවරත්වය සහ ආධ්‍යාත්මික. එතකොට එතෙන්ටම තමයි ගිහිල්ලා තියෙන්නේ. ඊළඟ ලෝක සෞඛ්‍ය සංවිධානයක් කියනවා පුළුවන් තරම් ඒ රටවල තියෙන පාරම්පරික ආහාර පාන රටාවට තව විශේෂයෙන් සකස් නොකළ ආහාර වලට යන්න කියලා. ලෝක ඊළඟට තව තියෙන ආහාර සහ කෘෂිකර්ම සංවිධානයේ ඒ වාර්තාවකත් ඒගොල්ලෝ කියලා තියෙනවා මේ මූල ධර්මයේ. එතකොට ලෝකෙට වරදින ලෝකය Taman නිවැරදි වෙන්න යම්කිසි ක්‍රියාමාර්ග ගන්නවා. ඒතර අපි සමහර වෙලාවට තාමත් හුඟක්ම පරක්කුයි. නමුත්.